नमो बुद्धाय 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 नमो लोतुरु संग गुण सिहि करंगन थाई गौतम ससुने पिहित लाबन थाई वांदी मी बुदु सामी दुन सद हम वंदी मी संग रुवन द वंदी मी माम तेरुवन वंदी मी माम तेरु नमो बुद्धाय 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 पिन्नत स्वामीन वहांस नमो बुद्धाय श्रद्धावंत पिन्नतुनि पोलगहवेल महामेउनाव भावना असप मूलास्थाने हा महामेवना भावना असपु सांचिते प्रधान अनुशासक निर्मातृ दुरांदर गौरवारह अवसराई अतिपूजनीय किरीपत्कोड ज्ञानानंद स्वामीन वहांस एमिन्म वेडमवादाल अनिकुत महासंगरत्ने अवसराई श्रद्धावंत पिन्नतुनि मेलबर्न महामेवनाव भावना असपुव आरंभ कर वसरकुत मास भाग काले अक्तुल अपसियलु दिनाम बलापरुत्वें सिटी ये सुंदर महोत वेताई दन्न पलंगावे मिंति बिन्ने अति पूजनीय किरीबाद कुड ज्ञानानंद स्वामीन वहांसे देश विदेश रटवल शासनिक मेहवर यदेन एवागेम विशाल संगपीरिसकगे संगपीतृन वहांसे हटियट इतामात्म कार्य बहुल मोहतक ये सीलु दे पसकला अपविसिन करन लाद आराधनाव पिलिगेन ऑस्ट्रेलिया वट वेडम किरियम गेन इमहात सतुरु सितिन ओब वहांसेगे पापी हुन नमस्कार कर अप वंदना करनवा अवसराय स्वामीन वहांस गौतम बुद्धराजानन वहांसेगे निर्मल उत पिवितुरु उत ये श्री सद्धर्मयट वसर 2600क सपिरेन मिवान सुपिम बार मोहतक अविद्वादुरेन वैसी यति अपगे सित सतन ए निर्मल बुद्वादिनीन तिमालान्नट सुपत्करान्नट
अवसराय अति पूजनीय किरीबात कोड ज्ञानानंद स्वामी महंस अपकेहि अनुकंपावेन ए श्री साधर्मय देशना करन लेस पाद नमस्कार पूरकव अपि गौरवेन आराधना करमु अवसराय स्वामी महंस बुद्धाय नमो बुद्धाय नमो बुद्धाय नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संगं शरणं गच्छामि द्वितीयम्पि बुद्धं शरणं गच्छामि द्वितीयम्पि धम्मं शरणं गच्छामि द्वितीयम्पि संगं गच्छामि तृतीयम्पि बुद्धं शरणं गच्छामि तृतीयम्पि धम्मं शरणं गच्छामि तृतीयम्पि संघं शरणं गच्छामि साधु साधु ए भाग्यवत्तु अरहत्तु गौतम नमो सम्मा सम्बुद्धरजानन वहन्से एकांत वसयिन्म अरहं वनसेक सम्मा सम्बुद्ध वनसेक विद्याचरण संपन्न वनसेक सुगत वनसेक लोकविदु वनसेक अनु उत्तरो पुरिस धम्म सारथी वनसेक सत्ता देव मनुष्यानं वनसेक बुद्ध वनसेक भगवावन सेक साधु साधु मिसे अनंत अप्रमाण गुणताओ
ඒභාග්‍යවත්තු අරහත්තු සම්මා සම්බුදු රජාණන් වහන්සේට මම නමස්කාර කරමි මාගේ නමස්කාරය වේවා ඒ භාග්‍යවත්තු අරහත්තු සම්මා සම්බුදු රජාණන් වහන්සේ විසින් දෙව් මිනිසුන්ගේ හිතසුව පිණිස ලෝකානුකම්පාවෙන් යුතුව දේශනා කොට වදාරන ලද චතුරාර්ය සත්‍ය ප්‍රකාශිත මිහිරි ශ්‍රී සද්ධර්මය ස්වාක්ඛාත වන සේක සන්දිට්ඨික වන සේක අකාලික වනසේක එහි පස්සික වනසේක ඕපනයික වනසේක පච්චත්තං වේදි තබ්බෝ විඤ්ඤූහි වනසේක සාදු සාදු සතර අපායෙන් මුදවන සුගති සැප සලසන සසරින් එතෙර කරවන අමා නිවනට පමුණුවන ඒ ශ්‍රී සද්ධර්මයට මම නමස්කාර කරමි මාගේ නමස්කාරය වේවා ඒ භාග්‍යවත්තු අරහත්තු සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නය වන සාරිපුත්ත මහරහතන් වහන්සේ මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ මහා කස්සප මහරහතන් වහන්සේ ආනන්ද මහරහතන් වහන්සේ අංගුලිමාල මහරහතන් වහන්සේ අනුරුද්ධ මහරහතන් වහන්සේ මිහිඳු මහරහතන් වහන්සේ ආදී උතුම් රහතන් වහන්සේලා ප්‍රමුඛ කොට
आर्य महा संघ रत्नय सुपटिपन्न वन सेक उजुपटिपन्न वन सेक न्याय पटिपन्न वन सेक सामीचि पटिपन्न वन सेक आहुनेय वन सेक पाहुनेय वन सेक दक्षिणेय वन सेक अंजलि करणीय वन सेक लोवट उतुम पिंकित वन सेक साधु साधु बुदुरजानन वहन्सेगे धर्मयेन उपन्नाउ आर्य महा संघ रत्नयट मम नमस्कार करमि मागे नमस्कारय वेवा साधु साधु किया अन्न में विद्यते तिलोव सेत सलसीमेन भाव दुकट पिहित वीमेन दाहं घोस पैतिरीमेन मोहंदुर नसालीमेन अमनिवन सलसालु दम्रजानन वहन्से सिही कोट उतुम सरन मम बुद्ध राजा नमामि मरसे नग पर दीमेन मुनिंदुट जायल बीमेन केले सुन रहित वीमेन बुदुनुवन मतु वीमेन संबुदु बावट पत्न ओ पिंसरानन वहन्से सिहि कोट उतुम सरन मम भगवतानं नमामि
විසක් සඳ මතු වීමෙන් බුදු සිරුර බැබලීමෙන් තුන් ලොව ජය ගැනීමෙන් දෙව් බඹුන් පැමිණීමෙන් යමා මහ පෙළහර බුදුරජාණන් වහන්සේ සිහිකොට උතුම් සරණ මම් බුද්ධ රාජා නමාමි මහබඹුද පෙමිණීමෙන් බණට ඇරයුම් ලැබීමෙන් බරණැස මිගදායේ දම්සක කරකැවීමෙන් සිහ නද පතුරාලු සිහරජානන් වහන්සේ සිහිකොට උතුම් සරණ මම් ධම්ම රාජා නමාමි සැමට සෙත සැලසීමෙන් බුදු සසුන බැබලීමෙන් දෙව් බඹුන් එක්වීමෙන් පිනම ඉස්මතු වීමෙන් අපහට සැපත සැලසූ ගෞතම බුදුන් වහන්සේ සිහිකොට අත්මුදුන්දී නමාමි මං නමාමි නමස් කාර වේවා බුදු රුවනට සමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා දම් රුවනට සමදා සද්ධම් සරණ යමි නමස්කාර වේවා සංගරුවනට සමදා මහ සංඝ සරණ යමි නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි සාදු සාදු පින්වත්නි ගරුතර මහා සංඝරත්නයන් අවසරයි
පින්වත්නි දැන් අපි අද දවසේ බලාපොරොත්තු වන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් යම් කිසි උපකාරයක් ලබා ගන්නට අපි ධර්මය පිහිට කරගන්නේ කොහොමද කියන එක අපි හැමෝම මේ මිනිස් ලෝකෙට ඇවිල්ලා දැන් අපි මේ ගත කරන්නේ මනුස්ස ජීවිතයක් මේ මනුස්ස ජීවිතේ අපිට හරි ප්‍රයෝජන ගන්න පුළුවන් තැනක් මනුස්ස ජීවිතයෙන් ප්‍රයෝජනයක් ගන්න දුර්ලභ ධර්මයක් අපිට ලැබිලා තියෙනවා. ඉතින් මේ දුර්ලභ ධර්මය තුලින් මොන වගේ ප්‍රයෝජනයක්ද අපිට ගන්න පුළුවන් කියන එක තමයි අද මම කතා කරන්නේ. ධර්මය කියාගෙන යද්දී අපිට තේරුණා ගොඩක් අයට ධර්මයේ හැසිරෙන්න ආසා වුණත් ධර්මයේ අවබෝධ කරගන්න ආසා වුණත් ඒකට අවස්ථාව අඩු. එතකොට අපි මොලේ පාවිච්චි කරන්න ඕනේ අපිට මොන විදියෙ දෙකින්ද මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් පිටක් ගන්නෙ. ඒ නිසා මං හිතුවා අද ඔබට පින ගැන පොඩි විස්තරයක් කියලා දෙන්නත් කුසල් ගැන විස්තරයක් කියලා දෙන්නත් අපිට පිනත් ඕනේ කුසලුත් ඕනේ. පින ගැන දන්නේ නැති අය කියනවා අපි කාටවත් වරදක් කරන්නේ නැහැ. අපි අපේ පාඩුවේ ජීවත් වෙනවා. ඒ නිසා අපිට ওই පින් කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. ඒම කියන්නේ ඒගොල්ලන්ට පිනගෙන තියෙන තේරුම දන්නේ නැති නිසා. ඒක දැනගත්තට පස්සේ පින් කරන්න ආස කරනවා. පිනගෙන බුදුරජාණන් වහන්සේ තෝරපු විස්තරේ මම දැන් කියන්නේ. උන්වහන්සේ දේශනා කළා සුකස්සේතම් භික්ඛවේ අදිවචන යදිදම් පුඤ්ඤං. මහණෙනි පින කියලා කියන්නේ සැපයට කියන වෙන නමක්. පින කියලා කියන්නේ කුමක්ද? සැපයට කියන නමක්. එතකොට කෙනෙක් සැපක් විඳිනවා නම් අපි එයාට කියන්නේ නැද්ද මෙයා පිනක් තියෙන කෙනෙක් කියලා? කියනවනේ. ඊළඟට උන්වහන්සේ දේශනා කරනවා දුක්ඛසේතම් භික්ඛවේ අදිවචනං යදිදම් පාපං. මහණෙනි පව් කියලා කියන්නේ දුකට කියන නමක්. එතකොට අපි පව් ගැන විස්තරේ කියන්න යන්නේ දැන්. දැන් අපි විස්තරේ කියන්න යන්නේ පින් ගැන. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා මා භික්කවේ පුඤ්ඤම් බාහිත. මහණෙනි පිනට බය වෙන්න එපා. ඇයි පිනට බය වෙන්න එපා කියන්නේ? සමහරු හිතනවා අපි වින් කරන්නේ නැහැ. පින් කළොත් සංසාරේ දික් වෙනවා කියලා එහෙම මෝඩ අදහස් අපි
මෝඩ සිත්වල ඇති වෙන්න බැරිද? සමහරු කියනවා මං අහලා තියෙනවා පින් කරන්නේ නැහැ කියනවා මන්නම් මොකද හේතුව? දික් වෙනවා. අපි පින් කළත් නැතත් මේ දිගට යන ගමනක් තියෙන්නේ. මැරිලා ඉපදෙන එකේ ඉවරයක් නැහැ. මැරෙන එකේ ඉවරයක්වත් නැහැ අපි. ඉපදෙන එකේ ඉවරයක්වත් නැහැ. වෙලා තියෙන්නේ අපිට මේක තේරෙන්නේ නැති එක. ඉතින් මේ සංසාරය ගැන දැන් අපි මැරිලා ඉපදිනවා මැරිලා ඉපදිනවා කියනවනේ. මේ ගැන ඒක ලස්සන උපමාවක් නෙමෙයි. මට නිකන් හිතුණා මෙහෙම එකක්. අපි කියමු කිලෝමීටර් 100ක රවුමක් තියෙනවා කියලා. මේ රවුමෙන් පිටට යන්න පාරක් නැහැ. එතකොට අපි මේ කිලෝමීටර් 100 තමයි හිමෙන් ගියත් යන්නේ. දුවගෙන ගියත් යන්නේ මේකේ. පිටට යන්න පාරක් නැත්තම් ඒ කෙනාට යන්න තියෙන පාරේ නේද? වෙන පාරක් නැත්තම් යන්න පයින්ද තැනකුත් නැත්තම් එයාට යන්න තියෙන පාරේ. එතකොට මේ කිලෝමීටර් 100 රවුම යද්දී එයාට හම්බ වෙනවා කඩ සාප්පු. ඕන එකකින් යා මොනවා හරි කනවා. ආයනෝ එයාට හම්බ වෙන හොරු කට්ටියක්. ආයි ගුටි කනවා හොරු වල්ලා මෙයාට ගහනවා. එතනින් ගුටි කාලා ආයි පහ කරන් යනවා. එතකොට හම්බ වෙනා මෙයාට පොකුණක්. මෙයා නානවා. ආයනෝ එයාට හම්බ වෙනවා කාන්තාරයක්. පිපාසි බඩගින්නේ ඕක පව කරගෙන යනවා. යනකට හම්බුණා ගිනි ගොඩක්. ඕකේ වැටෙනවා. ආයේ ගොඩ වෙනවා. ආයෙ යනකට හම්බුණා ගෙයක්. ඒකේ ඉන්නවා. හැබැයි හැම දෙමින්ද බෑ. රවුම යන්න තියෙනවා. ඉතින් මෙහෙම යනකොට එයාට හම්බු වෙන්නේ ආයෙ අලුත් ඒවාද පරණ ඒවාද? පරණ ඒවා. ඔබ දන්නවාද ඔබේ පරණ අය කී දෙනෙක් දැන් හම් වෙලා ඇද්ද කියලා? දන්නවද? නෑ. පරණ යාළුවෝ හම්බ වෙනවා. පරණ සතුරු හම්බ වෙනවා. දැන් ගම්ම අපි බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ උන්වහන්සේ යාළුවෙක් එක්ක ඒ පෙරම්පුරණ කාලේ වලලු විකුණන්න ගියා. වලලු විකුණන්න යාළුවෝ දෙන්න ගියා. යාළුවෝත් එක්ක හරි පරිස්සමෙන් වැඩ කරන්න ඕන. වලලු විකුණන්න යාළුවෝ දෙන්න ගියා. එයාගේ ඒ හොඳ යාළුවෙක් ඉන්නවා ඒ බෝසතාණන් වහන්සේ. අනිත් යාළුවා අසත් පුරුසයි. දැන් මෙයා දන්නේ ඒක. දැන් ගිහිල්ලා බෝසතාණන් වහන්සේ අනිත් යාළුවා ගියා. ඔන්න දැන් වලලු විකුණන්න ගියා. ගියාම දුප්පත් වලව්වක් තියෙනවා. මේ වලව්වේ ඉන්නවා ආච්චි කෙනෙක්. පොඩි දුවක් ඉන්නවා. පොඩි දුව අඬනවා කිව්වා ආච්චියේ වලලු අරන් දෙන්න කියලා. ආච්චි කිව්වා අනේ අපිට කොහෙද සල්ලි? ඊට පස්සේ දැන් ළමයා අඬන නිසා අර වලලු කාරයට කතා කළා. කතා කරලා කිව්වා අනේ මේ දරුවා අඬනවා අපේ මේ පරණ පිඟානක් තියෙනවා මේක අරගෙන වලලා දීපන් කිව්වා. දෙන්න බලන්න පිඟාන කියලා ගත්තා. අරගෙන හීරුවා රත්තරන් පිඟාන. ඒ බලවුවනේ පරණ බලවුව. දැන් හිතුවා මේක රවට්ටලා ගන්න ඕනේ කියලා මේ පිඟාන වීසි කළා. මේ යකඩ තැටි වලට වලලු දෙන්නේ නැහැ කිව්වා. ළමයා අඬද්දි ආයේ මේ වලලු කාර්යය ගියා. දැන් බෝසතාණන් වහන්සේ ওই පාරේ එනවා. දැන් වලලු කීකේ එනවා. එද්දි අර පොඩි බබා ආය අඬනවා.
අන්න ආරයටවත් කියලා වලල්ල කරන් දෙන්න කියලා. ඊට පස්සේ අර ආචි බේරෙන්නම බෑ අඬ ගැව්වා. අඬ ගහලා කිව්වා අනේ ළමයෝ අපේ මේ කෙලීට එක වලල්ලක් දීපන්. මේ තැටි අරගෙන දීපන් කිව්වා. ඉතින් ගත්තා අතට. ආරම් බැලුවා. බල්ල බෝසතන් වහන්සේ කියනවා අම්මා මේ රම් තැටියක්. මේකට මේ වස්තුවට වටිනා දෙයක් මගේ ළඟ නැහැ. එතකොට මේ ආච්චි කියනවා අනේ පුතේ මේක රත්තරන් උනේ එහෙනම් උඹේ පිනට. මේක අරගෙන තියෙන දිය දීපන් කිව්වා. අර වලලු ඔක්කොම දුන්නා. සල්ලි ඔක්කොම දුන්නා. අම්මා මට එහෙනම් වේදමට මෙන්න මේ ටික මං ගන්නද කියලා ඇහුවා. ගන්නම් කිව්වා. එංගි බෝසතාණන් වහන්සේ පිටත් වෙලා ගියා. දැන් යන ගිල්ල ගඟෙන් එතර වෙන්න දැන් නැගලා යනවා. දැන් අර කපටි වෙලින්ද එනවා අපව. ඇවිල්ලා කියනවා ගෙනිල්ලා අර තැටිය වලල දෙන්න. ආච්චි කියන්න ඇති හොඳට. තැටි විස්තරේ හොඳට කියලා ආච්චි. ඊට පස්සේ අර වලලු ටික එහෙමම පොලේ ගැහුවා. කොහෙද මගේ රත්තරන් පිගාන අරන් පෑන්නේ ඕක කියලා ඇහුවා. ගියා යනකොට ඔන්න දැන් බෝසතාණන් වහන්සේ බෝට්ටුවෙන් බෝට්ටු නෙමෙයි පාරුවෙන් එතර වෙන්න යනවා. අරය කෑ ගහනවා මෙහෙට ගෙනින් මෙහෙට හරවපන් මේක. හැරෙන්නේ නැහැ. ගියා. එදා ගඟෙන් වැලි ටික ගත්තා අතට. අරන් කිව්වා මං එනවා උඹේ පස්සෙන්. මං එනවා උඹේ පස්සෙන් කියලා පලි ගන්නවා කියලා මැරුණා. අපේ පස්සෙන් ඔහොම කොච්චර ඇද්ද? අපි දන්නේ නෙනේ. අපි දන්නේ. එතකොට මේ රවුමිනම් යන්නේ අපි අර කිලෝමීටර් 100ේ. ඒකයි තමයි මේ ඔක්කොම සිද්ධ වෙන්නේ. පැනලා යන්න බෑ. එතකොට බෝසතාණන් වහන්සේ වැඩිකාරයෙක්ද? නෑ. ඒ මේ ගමනේ තියෙන භයානකකම. දැන් බෝසතාණන් වහන්සේ ඇතෙක් වෙලා ඉන්නවා කැලේ. අර වෙලින්ද ඉන්නවා වැද්දෙක් වෙලා ඇවිල්ලා. බෝසතාණන් වහන්සේ ඇත් රජා කැලේ ඉන්නවා පසේ බුදුරජාණන් වහන්සේ නමක්. උන්වහන්සේට හැමදේම වන්දනා කරනවා මේ ඇතා ගිහිල්ලා. දැන් අර වැද්දා බැලුවා මේ ඇතාගේ දල කපා ගන්න විදියක්. විදියක් නැහැ මේ ඇතා පයින්නවා. දවසක් මොකද කළේ වැද්දා? අර පසේ බුදුරජාණන් වහන්සේගේ සිවුරක් හොරකම් කළා. හොරකම් කළා කීයට අතේ තියාගෙන සම්පූර්ණ සිවුරෙන් ඇඟ වහගත්තා. ඇතා ඇවිල්ලා වැන්දා. ඇතා හිටියේ කවුරු කියලාද? අර පසේ බුදුන් කියලා. ඇතා වඳිනකොට අර වැද්දා සිවුරසෙන් අත දාලා හොඬේ අත ගානවා. හොඬේ අත ගා කීයට ගත්ත එළියට. අරගෙන කපන්න ගත්ත දල. දැන් මේ ඇතා හිටියේ කවුරු කියලාද? මේ පසේ බුදුන් කියලා. ඇතා ඉන්නව වගක් නැතුව ඉන්නව මේ හොඬේ පාත් කරගෙන. ඊට පස්සේ හොඬේ පාගගෙන දල කැපුවා. මැරිණකන් හිටියා මහ බෝසතාණන් වහන්සේ. එතකොට මේ විදියට කෙලවරක් නෑ පස්සින් එනවා. උන්වහන්සේ බුදු බව ලබන ආත්මෙදී උන්වහන්සේ වයස 16 දී රජෙක් සිරිත් වලට අනුව කුමාරිකාවක් විවාහ කරලා දුන්නා. මගුල් කතා කරලා කතා කළා. කවුද? යසෝදරාට කතා බස් කළා. යසෝදරගේ අයියා වෙලා ඉන්නවන්න ආරය ඇවිල්ලා
දැක්කනේ හැටි ඊට පස්සේ යසෝදරා විවාහ වෙලා ඊට පස්සේ බුදුරජාන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා කිඹුල්ලත්පුරට ආවා ධර්ම දේශනා කළා රජ කුමාරරු මහාන වෙනවා මෙයා ඇවිල්ලා කිව්වා මාත් මහාන වෙනවා ඔන්න මහාන වුණා දුන්න නේද වැඩි එතකොට බලන්න ඒ බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ ප්‍රශ්න එතන ඉවර වුණා උන්වහන්සේ පිරිනිවන් පෑවා අපිට කොච්චර සෙට් වෙලා ඇද්ද ඔහොම අපි දන්නවද අපි දන්නවද අපිට එහෙම තියනවා කියලා අපිට දන්නේ අපිට පේනවා සමහර මිනිස්සු මුහුදේ නානවා නානකට මෝරු ඇවිල්ලා කනවා මේ හරියට වෙනවනේ වනේ අපි කොහොමද දන්නේ මෝර වෙලාවේ කවුද කියලා එයාගේ කා ඇයි තෝ කන්නම් කියලා මැරිණා ඉන්නවනේ නේද එතකොට බලන්න එහෙනම් අපිට ආය ආය පරණේව හම්බ වෙනවා බුදුරජාණන් වහන්සේ බෝසත් කාලේ ලේනෙක් වෙලා ඉන්නවා ලේනියක් එක්ක යාළු වුණා කවුද ලේනි යසෝදරා බුදුරජාණන් වහන්සේ සඳ කිඳුරෙක් වෙලා ඉන්නවා හිමාලයේ සඳ කිඳුරි වෙලා එනවා පෙම් බඳින්න කවුද මේ යසෝදරා එතකොට එහෙනම් අපිට මොකද්ද මේකෙන් පේන්නේ ආදරෙත් පස්සෙන් එනවා වෛරෙත් පස්සෙන් එනවා එතකොට ආදරෙන් කෙනෙක් සැපලම් විඳිනවා වෛරෙන් දුක් විඳිනවා කෙනෙකුට මේ බෝසත් චරිතෙන් අපිට පේනවා එක දිගට ආදරේ විතරක් හම්බ වෙන්නේ නෑ මේ සමහර පවුල් තියෙනවා ඔන්න දැන් ගොඩාක් මහන්සියෙන් සල්ලි හම්බ කරලා ඉඩමක් ගන්නවා ඉඩමක් ගත්තාම ඒ ඉඩමේ ඔන්න ගේ හදා ගන්නවා මේ අල්ල පෙටේ මිනිසෙක් ඉන්නවා ඒ මිනිස්සයා පුළුවන් තරම් මෙයාට හිත රිද්දන දේවල් කරනවා එහෙම දේවල් වෙන්නේ නැද්ද ඊට පස්සෙ යා පසුතැවෙනවා අනේ මම මොනවට නම් මෙතනට ආවද මම මොකද්ද මේ කරගත්තේ අපිට තේරෙන්නේ මේ කර්මය විසින් අපි එහෙට මෙහෙට ගෙනින විදිය එතකොට පින්වත්නි මං කියන්නේ දැන් අර අපිට යන්න තියෙන්නේ අලුත් පාරක නෙවෙයි කියලා අපිට අලුත් වගේ පෙවුනට අලුත් පාරක නෙමෙයි අපිට යන්න තියෙන්නේ අපිට යන්න තියෙන්නේ පරණ පාරක මනුස්ස ලෝකෙට එනවා එතනින් පෙරේත ලෝකෙ යනවා එතනින් තිරිසන් ලෝකෙට යනවා නිරේත වැටෙනවා ආයේ ගොඩ වෙනවා දිවි දිවි ලෝකෙට යනවා බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන්නේ මේ නිරේත වැටෙන එක ගිනි ගොඩකට වැටෙනවා වගේ කියලා. තිරිසන් අපායේ උපදින එක අසූචි වලකට වැටෙනවා වගේ කියලා. ඊළඟට പ്രേත ලෝකයේ උපදින එක කාන්තාරේ වැටෙනවා වගේ කියලා. මනුස්ස ලෝකයේ උපදින එක හේවණක් තියෙන ගහක් යට ඉන්නවා වගේ කියලා. දිවි ලෝක යන්නේ එක ගයක් හම්බුණා වගේ කියලා. නිවන් දකපු එක හොඳට වතුර නාලා වතුර බීලා පිපාස නිවාගෙන සනීපෙට ඉනවා වගේ. උන්වහන්සේ උපමා. එතකොට බලන්න දැන් අපි එහෙම යන ජීවිතයක් තමයි අපට තියෙන්නේ. එතකොට අපේ ජීවිතේට දැන් manuss ලෝකේ අපිට දෙමව්පියෝ අපි ආරක්ෂාවට මොකද්ද දුන්නේ? අධ්‍යාපනයක් දුන්නා. දෙමව්පිය අධ්‍යාපනය දෙන්නේ අපිට ආරක්ෂාවට නේද? දැන් පොඩි කාලේ දරුවන්ට ඉස්කෝලේ යවන්නේ, උගන්වන්නේ, ඔක්කොම කරන්නේ
ඒ දරුවගේ ආරක්ෂාවට ඊට පස්සේ ආ ඒකෙන් ලොකු වෙලා රස්සාවල් හොයාගෙන යා ජීවත් වෙනවා එතකොට අපිට මේ කියපු ගමනේ මේකින් දැන් මං කියන්නේ මේ කිලෝමීටර 100ක රවුමක් කියලා මේ රවුමේ අපි කොච්චර ගියත් රවුම ඉවර වෙනවද අවසානයක් නැහැ ඒ නිසා අපිට මේ සංසාරයේ ඉපදීපද මරණයට පත්වීම හේතුවෙන් අවසන් වෙන්නේ නැහැ දැන් මම මේ කියන කාරණු ටික ඔබ තේරුම් ගන්න මහන්සි ගන්න ඔබට ප්‍රයෝජනයි ඒ කියන්නේ මේ කිලෝමීටර් 100ක රවුමේ අපි දුවනකට අවසන් වෙන්නේ නැහැ වගේ මේ ඉපදීපද මැරෙන ගමනේ මේකේ කවදාවත් ඉවරයක් නැහැ කවදාවත් ඉවරයක් නැහැ ඉවර වෙන්නේ ඒ ඉවර වෙන්නේ නැත්නම් මොකද මේක තියෙන්නේ හැරිලා අපි යන ගමන තියෙන්නේ හැරිලා කොහෙටද හැරිලා තියෙන්නේ අපේ ක්‍රියාවෙන් එක්ක නිරයට හැරෙනවා එක්ක ක්‍රියාවෙන් ප්‍රේත ලෝකෙට හැරෙනවා තිරිසන් ලෝකෙට හැරෙනවා මේ වගේ අපේ ක්‍රියාව වක්‍ර වෙනවා වක්‍ර ගමනක් තියෙන්නේ වක්‍ර ගමනක් කියන්නේ හැරිලා යන ගමනක් තියෙන්නේ හිටපු තැනට ආයෙනවා හිටපු තැනට ආයෙ නැති ගමනක් තියෙනවා කෙලින් ගමනක් තියෙනවා දැන් බලන්න මං කිව්වා ඔබට අර කිලෝමීටර් 100 යන්න ගියොත් මං කොන්න වනාන්තරයක් හම්බ වෙන හොරු ඉන්නවා ඔන්න හොරුන්ගෙන් හොරුන්ට එක්ක අපි ගහලා එක්ක හොරු අපිට ගහලා අපි යනවා ඒ ගම ගිහිල්ලා ඔන්න පහු කරගෙන ආයෙ රවුමේජකට ආයෙ හම්බ වෙන්නේ නැද්ද ආයෙ හම්බ වෙන්නේ නැද්ද ආයෙ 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 ඒකම හම්බ වෙනවා මොකද පාර වක්‍රයි රවුමට යන තව ගමනක් තියෙනවා පාර කෙලින් රවුම් නැති මොකද්ද පාර ආරි අෂ්ටාංගික මාර්ගය දැන් අර රවුම් ගමනේ ආය ආයමත් හම්බ වෙනවනේ පෙරේත ලෝක නිර්ය තිරිසන් ලෝක ඔක්කොම හම්බ වෙනවා අර කෙලින් ගමනේ ගින් කවුරු හරි සෝතාපන්න වුණොත් යා සතර අපාය පාස් කළාද නැද්ද සතර අපාය පාස් කළා ආය කවදාවත් හැරිලා වැටේද වැටෙන්නේ නැහැ රවුම යන එක්කෙනා දෙවියන් අතරට යනවා ගෙදර නැවතුණා ඊට පස්සේ ආ දිවි ලෝකෙන් චුත වෙලා ආය සතර අපායට හැරිලා එනවා බ්‍රහ්ම ලෝකෙ ගියත් ඒකෙන් චුත වෙලා ආය සතර අපායට හැරිලා එනවා සතර අපායේ පාස් කරන්න එතකොට කවුද සෝවාන් එක්කෙනා සකදාගාමි වුණොත් එයා කාම ලෝකේ භාගයක් පාස් කරනවා පහු කරන් යනවා අනාගාමි වුණොත් කාම ලෝකේ යා පහු කරලා ගියා ආයි කාම ලෝකෙට හැරෙන්නේ නැහැ රහත් වුණොත් සියලු ලෝක පාස් කරන් ගියා ආයි හැරිලා ඉන්නේ නැහැ එතකොට මේ පාර හොයාගත්තේ කවුද බුදුරජාණන් වහන්සේ එතකොට දැන් අපිට දැන් මේ සසරේ අපි යනකොට මේ වගේ රවුමක යන්නේ කියන එක අපි දැනගෙන සිටීම අපට ප්‍රයෝජන නැද්ද අපිට හරි ප්‍රයෝජනයි මොකද එහෙම වුණේ නැත්නම් මොකද වෙන්නේ සමහර සිද්ධිවලදී මේ වෛර හටගන්න වැඩි වෙලාවක් යන්නේ තරහ හටගන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. එතකොට සංසාරේ පුරුද්දක් තිබ්බොත් සමහර විට වෛරක්කාරයෝ කසාද බඳින්නේ නැද්ද? කසාද බඳිනවා වෛරක්කාරයෝ. බැන්දට මේ බඳින්න ඉස්සෙල්ලා හොයන්න බෑ. කිරිපැණි වගේ. බැඳලා මාසයයි දෙකයි අවුරුද්දයි වෛර බැඳගෙන වෛරින් රණ්ඩු පිට යන්නේ සමහර අවස්ථාවල අපි ළඟටත් එනවා සමහර ඒවා ප්‍රශ්න අරගෙන
හිතාගන්න බෑ මේ මේගොල්ලෝ ආදරය කරපු අයද කියලා. ඇයි ජීවිතේ දැකපු නැති අය වගේ. එච්චරටම වෛරෙන් ඉන්නවා මේ හොඳට ආදරෙන් හිටපු අය. මේවට සංසාරගත සිද්ධි හේතු වෙන්න බැරිද? හේතු වෙන්න පුළුවන්. සමහර අය ඉන්නවා බොහෝම සතුටින් ඒගොල්ලන්ගේ ජීවිතයේ අවසානය දක්වා ගෙනියනවා. එතකොට ඒකත් යම්කිසි සංසාරක බැඳීමක් වෙන්න බැරිද? සමහර බැඳීම නරකට හිටියොත් මොකද වෙන්නේ? එයා ආයෑමත් ඒකම පතනවා. සමහර විට ස්වාමියා පතනවා බිරිඳව, ඔයාම මට ආයෑය හම්බ වෙන්න. බිරිඳ පතනවා ස්වාමියාව, ඔයාම හම්බ වෙන්න. මම බුද්ධගයාවේ මේ වන්දනාවේ ගියා ඊයේ පෙරේදා. ලොකු කොඩියක අම්මා කෙනෙක් ලියලා ළමයි 5 දෙනාගේ නම් පහ. හැබැයි ස්වාමියාගේ නම ලියලා නැහැ. ළමයි 5 දෙනාගේ නම් පහ ලියලා ලියනවා, මට මේ දරුවන් උපනුපන් ආත්මයට ලැබීවා. ඕන්න බුද්ධගයාගේ පතපු එක. බැරි වෙලාවත් ඒ අම්මා සර්පෙක් වුණොත්, සතෙක් වුණොත් වෙන්න බැරිද? අපි හිතනවට වඩා මේ බැඳීම භයානකයි. මගේ ළඟට පැවිදි වෙන්න ආව තරුණ පුතෙක් ඇවිල්ලා පැවිදි වුණා. පැවිදි වෙලා හරි අහිංසකයි. භාවනා කරන්න පටන් ගත්තා. භාවනා කරගන්න බෑ. රැට ඇවිල්ලා බය කරනවා. ඊරෝසි මේ ගැන අපි පිරිත් කියනකොට මෙයාට ඇඟට ආවේශ වුණා. කවුද මේ අම්මා? අම්මා කියනවා, මම මෙයාට මහාන වෙලා ඉඳ දෙන්නේ නැහැ. එතකොට ඇහුවා, ඇයි මහාන වෙලා ඉඳ දෙන්නේ නැත්තේ? මහාන වෙලා මෙයා හිටියොත් මෙයා ඉතර වෙනවා. ඉතින් අපි කොහොිට හොඳයි නේ අනුමෝදන් වෙන්න. බෑ බෑ, ඉතර වුණොත් මට පුතෙක්කෝ. ඊට පස්සේ අපි ඇහුවා, ඔය අම්මා කොච්චර කල්ද මෙයා ගැඟට ඇවිල්ලා? මේ දරුවා මාස 9න් මම මැරුණා. මාස 9 ඉඳලා මම මේ ළමයා ළඟ හිටි. ඔන්න බලන්න බන්තනේ ගිහපු හැටි. ඊට පස්සේ දැන් අපි කිව්වා මේ පින් කරගෙන ඉන්න, දැන් හරි දුකයි සමහර දවස්වලට මගේ ළඟට අඳාගෙන එනවා මේ පොඩි නම. මං කියනවා කරන්න දෙයක් නැහැ. ඕක තමයි බන්ධනවල හැටි. මේ එහෙනම් මෛත්‍රී භාවනාව කරන්න බලන්න කියලා. මෛත්‍රී භාවනා කරද්දී ඔන්න පොඩ්ඩක් සංසිඳෙනවා. හැබැයි බුදුන් වඳින්න යන්න බෑ. ඉතින් හැමදාම මෙහෙම කරන්නත් බෑනේ. ඔන්න දවසක් බුදුන් වඳින්න ගියා. වන්දනා කර කර ඉන්නකොට මෙයා එකපාරට දැන් පිරිස වන්දනා කරනවා. මෙයා පහළට දිව්වා. ඉතින් පහළට දිව්වට පස්සේ රෑ 7ට අතහමාරට ඉතර මං ඉතින් ස්වාමීන් වහන්සේලා මට කිව්වා මම පහළට දිව්වා කියලා. මං කොහේන ඉක්මනට හොයන්න කියලා. දැන් ඉතින් අපි හොයනවා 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 නැහැ. ඔන්න රෑ දැන් මමත් හරියට කල්පනා කරනවා, දැන් මක්ුණාද? ඇයි මේ ඒ මැරිච්ච අමනුෂ්‍යයා කිව්වා මෙයා සිවුර තිබ්බොත් මරනවා කිව්වා. මම තවත් බය වෙලා හිටියේ. ඊට පස්සේ ඔන්න ආරංචි වුණා මෙයා ගෙදර ගිහිල්ලා. කෝල් කරලා කතා කරලා කිව්වා, මං ඔයා ආවේ කොහොමද ගෙදර? අනේ ස්වාමීනි මං දන්නේ නැහැ කොහොම ආවද කියලා. ඊට පස්සේ මං කිව්වා දැන් කරන්න දෙයක් නැහැ, ගෙදර අයියා හිටියා, අයියට කතා කරලා කිව්වා මෙයාට බෑ මේක කරන්න. ඕගොල්ලන්ගේ මැරිච්ච අම්මා තමයි ඉඩ දෙන්නේ නැත්තේ. ඒ නිසා මේ මෙයා සිවුරු අරින්න. දැන් මට කෝල් කරලා අඬනවා, අනේ මට සිවුරු අරින්න බෑ. මට කොහොම හරි මේ ධර්ම මාර්ගය යන්න ඕනේ. මං කුති යන්න බෑනේ, යන්න දෙන්නේ නැහනේ. දැන් ආසාව තිබ්බට පස්සෙන් ඇවිල්ලා ඉන්නෝනේ එක්කෙනෙක්. යන්න දෙන්නේ නැහනේ. මං කරන්න දෙයක් නැහැ. ඉතින් සිවුරු අරින්න කිව්වා. ඒ කියන්නේ යහන්නේ මං කු දැන් ඔබ වහන්සේ ගෙදරට එනකම් දන්නේ.
बैरी वेला तेन गम वाहन तुकान अव्यन मावन एक तेरुना शिवर एरिया तंग उन्न दवा देखी पास मंगी लंकट मंग दुकुत पास दंग अम्म लंकट विला इन शिवर तीन कंता इंड बेरी उन्न बंदीम यान वीति अपट हिता अभी हितन वाट वाडा बंदीम यानवा गुडा दूर गुडा दूरट यानवा अभी हितन वाट वाडा मे बंदीम एनिसा मंग बट मत दिख मम पीन गेन की आदि क्षमती गेला बंदेन वाणा बंदेन पीनट पीनट बेदना माडवा ज्ञा पुद्गले अंत बेंदिंडोने युतुकं हटियटा दें अपिगत्तुत स्वामिया बिरिंदट बेंदिन्ने युतुकमक हटियट बिरिंद स्वामियाट बेंदिन्ने युतुकमक हटियट दिमापि दारुवंट बेंदी युत्ते युतुकमक हटियट मोकद हेतु युतुकमक हटियट बेंदुन नैत्तं एक सार्थक वेन्ने युतुकम तमा एतकोटे मेतनिंद गोडक उपकारी वेन्ने एम तो दाल बे मम ओया तो मम्मट मे हिम तीन अंदूना हेम आवत् एक नर वेद के अंड बे तेरी को दें सामान्य तेरी नति कल तम अभी दंग अभी चूट धरव अभी पड़ी धरव हेम अम्म मेनिक मेनिक के नलो नोनी वही मैने कमने लुक दिमापे खरीदर करा इत सा हेम अम्म मेनिक मेनिक के लिए नलवट समहारे अम्मटे दरु इपाविंदत समहार अम्मल की अनी ममन मी आयन संसारी दरु नम पता हेम अम्मल इन अपट की मी मेनिक मेनिक के लिए इंप इंप हिट लम्या यदि बलांड एना अपीट तीन ओने मुखद युतुकमक विरा बेन ईट बस करती पीन रेस्कर गनी पीन रेस्कर गनीम गने बुधरजान हसी भिक्षु हसीलांट हंद उपमा देश नकला उपमावतम कि महानी उदयट सीयकट दाने दिंड लेस्तुंड इतकोट मुनोद रोनी सीयकट दाने दिन मुनोदी सीयकट दाने दिन लुकु अलांगोनी लंका हिता सीयकट दाने दिंड मुनोदी दारोनी वलांगोनी वत्रोनी हालोनी पोलोनी एलोलू थानियम करांड पुलवांद बे उन दें सीयकट उदय पांदर नंगटले युवा दाने दूना आय पानी डियाके ना दवाल्टा सीयके ना दवाल्टा दीपा दें अरे महान सीपीट में आय दिन दवाल्टा दीला पिगंग अरे बाजनोक्कम होदला आसपास करा मोन्न पानी डियाके ना दवसीयक रेटेन रेट दीप इतकोट मे तुनसीयकट दवसकट उगोत मे आट महसी बुधरजान वहस देश नागर पोडी विलाव मैत्री वे एक उपमावती मे वैश्यकिन किरीदोन विलाव वैश्यकिन किरीदो अंड को विलाव क्या मन दाने विनाट वीस पैबाग एचर आने विनाट वीसागे आने ये विलावा मैत्री वे अर तुनसीयकट दाने हदन वोट वड़ा पिना क्रेसन वाटे मेक बुद्धरजानी सांगत निकाय देश नगरपु देश इतकोट बला अपिट
මේ මෛත්‍රී භාවනාව වැඩිමෙන් පින ක්‍රෙස් කරගන්න පුළුවන් නේද? එතකොට මේ පින අපිට මේ ගෙවිල යන කාලේ මේ මනුස්ස ජීවිතයට එකතු කරගන්න විශේෂ දෙයක්. ඕන්න දැන් ඔබට එතකොට එක කාරණාවක් ඉගෙන ගත්තා. මොකද්ද 300කට දාන දෙන්න මහන්සි වෙනවට වඩා කිසි අපහාසුවක් නැතුව පිනක් උපද්දවා ගන්න පුළුවන් මොකෙන්ද? මිත්සිත වැඩිමෙන්. පොඩි වෙලාවක් මිත්සිත වැඩිමෙන් පිනක් උපදවා ගන්න පුළුවන්. ඊළඟට ඔබ කියන්න බලන්න තවත් පින් රැස් කරන දේවල්. මානුෂ ලෝකේ අපි ආවම දැන් ඔන්න මෛත්‍රී භාවනාවෙන් පින රැස් කරන්න පුළුවන්. ඊළඟට දාන දීමෙන් පිනක් රැස් කරගන්න පුළුවන්. ඊළඟට වත්පිළිවෙත් කිරීමෙන් පිනක් රැස් කරගන්න පුළුවන්. ඔබ අහලා තියෙනවද මේ මට මතකයි එක පොතක සංසාර මන්දිර කියන පොතේ මට මතක හැටියට එඩ්ගා කේසි කියලා එක්කෙනෙක් ගැන අහලා තියෙනවා මං. ඒකේ තියෙනවා එක ඇමරිකාවේ එක නිලියක්. අර මොඩලින් කරන කෙනෙක්. එයාගේ අත් දෙක හරි ලස්සනයිලු. ඉතින් එයා ඇවිල්ලා එයාගේ ජීවිත කතාව අහගන්න. එතකොට එඩ්ගා කේසි කියනවා ඔබ දන්නවාද මෙච්චර ලස්සන ඇඟිලි තියෙන මෙච්චර ලස්සන අත් දෙකක් ඔබට ලැබුණේ කොහොමද? දැන් මොකද එයාට ඒ අත් දෙකට තමයි සල්ලි හම්බ වෙන්නේ. අත් දෙකට මාලවලු දාලා වෙළඳ ඇවිල්ලා පින්තූර අරගෙන ඒක දානවා. මේ දැනින් වලට මෙයාට සල්ලි ගෙවනවා. එතකොට එයාට ආදායම බවට පත්වන්නේ කොහොමද? එයාගේ ලස්සන අත් දෙක. එතකොට එයාට කිව්වා ඔබ මීට කලින් ආත්මේ තාපසියක්. ඒ තාපසාරාමි ඔබ වැසිකිලි පිරිසිදු කළා. ඔබේ ওই අත් දෙකෙන්. ඒ වැසිකිලි පිරිසිදු කරපු නිසා ඒකේ පින ඒකේ විපාකේ තමයි දැන් ඔබ විඳින්නේ. එතකොට බලන්න එදා යා ඒක කලේ මං ඇමරිකාවේ ලස්සන අත් ඇතුව උපදීවා කියලා නෙමෙයි. යා ඒක කලේ කරුණාවෙන් බලන්න. එතකොට ඒ කොහේ කළත් හරිදී ඒකේ පිනක් රැස් වෙනවා. එතකොට පින රැස් වෙන විදිය ඊළඟට ඔබට තියෙනවා. සම් කරන්නේ නැත්තම් ඔබ සතුන් මරන්නේ නැත්තම් වැරදි කාම සේවනයක යෙදෙන්නේ නැත්තම් ඒ කියන අනුන්ගේ පවුල් කඩා කපල් වෙන්නේ නැත්තම් ඔබේ ක්‍රියා නිසා ඔබ බොරු කියන්නේ නැත්තම් මත්පැන් මත්ද්‍රව්‍ය නැත්තම් ඔබේ මන ඔබේ ආධ්‍යාත්මේ ඔබ ඇතුළේ ශක්තිමත් වෙනවා. ඇතුළේ ශක්තිමත් වෙනවා. එතකොට මොකද වෙන්නේ? ඔබ මැරෙනකොට ඒ ආධ්‍යාත්මී ශක්තියක් ඇති එක්කෙනා තමයි ගිහිල්ලා උපදින්නේ හොඳ තැනක. පින සීලෙත් අයිති වෙනවා පිනට. එතකොට බුදුරජාණන් වහන්සේ මෙහෙම දේශනා කළ පින ගැන. පුඤ්ඤංචේ පුරිසෝ ඛෛරා ඛෛරාතේත පුනප්පුන. අපි කරන පිනක් ඇද්ද ඒ පින ආයායි කරන්න. තම්මි ඡන්දං ඛෛරාත ඒ පිනට ආස කරන්න. සුඛෝ පුඤ්ඤස්ස උච්චයෝ. පින කියලා කියන්නේ සැපය වැඩිමයි. එතකොට බලන්න දැන් ධර්මයේ උගන්වන්නේ ආශාව දුරු කරන්න. දැන් මේ බණපදයේ මොකද්ද කියන්නේ? ආශා කරන්න. මොකේද ආශා කරන්න කිව්වේ? පිනට. දැන් ඔබට මම ඕකනේ කිව්වේ ඔබ බැඳෙන්න වන්නම් බැඳින්න පිනට. පිනට බැඳුනහම වාසිය තමයි හැමතිස්සෙම හිතේ වැඩ කරනවා.
මට පිනක් රැස් කරගන්න ඕනේ. මට පිනක් රැස් කරගන්න ඕනේ. අපි කිමු තමන්ට සල්ලි නැහැ කියලා. දැන් අපි ගත්තොත් ස්වාමින් වහන්සේලා ඇටියට ස්වාමින් වහන්සේලාට මිල මුදල් නැහැටි. එතකොට මොකද්ද රැස් කරන්න තියෙන පින? මෛත්‍රී භාවනාව. වත්පිළිවෙත් කිරීම. සිල් රැකීම. ඒ ඔක්කොම පින්. එතකොට ඔබටත් පුළුවන් ඒ වගේ පින් රැස් කරගන්න. එතකොට මේ විදිහට මෛත්‍රී භාවනාවෙන් කරන පින ගැන ඔබ ඉගෙනගෙන සිටීම ප්‍රයෝජනයි. මෛත්‍රී භාවනාව කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි තමන් ඉන්න තැන ඉඳලා මෛත්‍රී වඩන ප්‍රදේශවාසීන් පුළුල් කරන. ඒකට කියනවා මහග්ගත චේතෝ විමුක්ති. ඒ කියුවේ දැන් තමන් ගෙදර කියමු ඉන්නේ. ඔන්න ඉස්සෙල්ල තමන්ට මෛත්‍රී වඩන. ඊරෝසේ ගෙදර ඉන්න සියලු දෙනාට මෛත්‍රී වඩනවා. ඊට පස්සේ ගමේ සියලු දෙනාට මෛත්‍රී වඩනවා. පලාතේ සියලු දෙනාට මෛත්‍රී වඩනවා. රටේ සියලු දෙනාට මෛත්‍රී වඩනවා. ලෝක සියලු දෙනාට මෛත්‍රී වඩනවා. ඒක අපි කියව මෙහෙම තමන් ඉන්නවා. උඩින් අපි ලයිට් එකක් ගහනවා තමන්ට විතරක් එළියට. ඒ ලයිට් එක අපි තවත් පළල් කරනවා. ගෙදරටම එළියට. ඒ වගේ තමන් මෛත්‍රී වඩන එක පළල් කිරීම. ඒකට මොකද්ද කියන්නේ පාලියෙන්? මහග්ගත චේතෝ විමුක්ති. මොකද්ද ඒකට කියන්නේ? මහග්ගත චේතෝ විමුක්ති. මේ විදිහට මෛත්‍රී වැඩීම එක ක්‍රමයක්. ඊළඟ ක්‍රමේ තමයි දිසා වශයෙන්. ඒ කියන්නේ දැන් අපි ගත්ත උතුරු දිසාව කියලා උතුරු දිසාවට කොනක් පොට නැහැ. උතුරු දිසාව අසන්නේ අන්න අසවල් තැනින් අවසන් වෙනවා කියලා අවසානයක් තියෙනවද? නැහැනේ. ඒකට කියනවා ප්‍රමාණ රහිත අප්‍රමාණ චේතෝ විමුක්ති. උතුරු දිසාවට, උතුරු අනු දිසාවට, නැගෙනහිර දිසාවට, නැගෙනහිර අනු දිසාවට, දකුණු දිසාවට, දකුණු අනු දිසාවට, බටහිරට, බටහිර අනු දිසාවට මෛත්‍රී වැඩීම. මේ මෛත්‍රී වැඩීම විශාල පිනක්. මේක පුංචි පිනක් නෙමෙයි. විශාල පිනක්. අනිත් එක අපිට තමයි මේ අවස්ථාව තියෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන්ට. මේ විදිහට පින් කරලා එතකොට අපි අපේ ජීවිතයට පින එකතු කරගන්න ඕනේ. ඊළඟට මම ඔබට තවත් කොටසක් කියලා දෙන්නම්. පින ගැන. පින් රැස් කරන පින අපි මොකද කරන්නේ? අනුමෝදන් කරනවා. අනුමෝදන් කරන්නේ අපි කාට කාටද? අපි දෙවියන්ට අනුමෝදන් කරනවා. ඊළඟට ඥාතීන්ට අනුමෝදන් කරනවා. මරණීය ඥාතීන්ට අනුමෝදන් කිරීමේදී දානයක් දීපු වෙලාවට අනුමෝදන් කරන්න. මොකද හේතුව මළගිය ඥාතීන් අතර ඉන්න පුළුවන් මේ පෙරේතයෝ. මම ඔබට එක් සිද්ධියක් කියන්න. ගෞතම බුදුරජාණන් වහන්සේ පහළ වෙන්න කලින් බුදුරජාණන් වහන්සේ කවුද? ගෞතම බුදුරජාණන්සේට කලින් කාශ්‍යප. කාශ්‍යප බුදුරජාණන් වහන්සේට කලින් කෝණාගමන. මේ කෝණාගමන බුදුරජාණන් වහන්සේගේ කාලේ එක තරුණෙක් හිටියා, ව්‍යාපාරිකයෙක්. එයා බොහොම පැහැදිලා තෙරුවන් සරණ ගිහිල්ලා කෝණාගමන බුදුරජාණන් වහන්සේට, ඒ වගේම ශ්‍රාවකයන් වහන්සේලාට දානමාන දෙන්න ලෑස්ති වුණා. මෙහෙම කරගෙන යද්දි මෙයාට සිද්ධ වුණා පිටරට යන්න. මෙයා මෙයාගේ යාළුවන්ට, නෑදෑයන්ට කතා කළා. කතා කළා කිව්වා අසවල් තැන මං සල්ලි තියලා තියෙනවා. අසවල් තැන හාල් තියෙනවා. අසවල් තැන බඩු තියෙනවා. මම ගියා කියලා මේ දානි නොදී ඉන්න එපා. මම කරගෙන යන දානි දිගටම කරගෙන යන්න. හොඳයි කියලා අර නෑදෑව ටික මේක බාරගත්තා. දැන් මෙයා රට ගියා. ආරංචි වුණා මෙයා එහෙදි මැරුණා කියලා. දැන් එන්නේ නැහැ.
දැන් සල්ලි ටිකයි බඩු ටිකයි කවුරු ගාවද? නෑදෑයෝ ළඟ. නෑදෑයෝ නම් වැඩක් නෑ. මේ නෑදෑයෝ ටික මොකද කළේ? දානි දුන්නේ නේ. දැන් ඉතින් එයා ඉන්නේ අපි මේක පාවිච්චියට ගමු කියලා පාවිච්චි කළා. මැරුණා පෙරේත ලෝකේ. දැන් හරියට මැරිලා ඉතින් දෙවියන් අතරට යන්න ඇති. දැන් මේගොල්ලන්ට පින් ගන්න බෑ. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ කාලේ විද්දිත් පෙරේත ලෝකේ. කාශ්‍යප බුදුරජාණන් වහන්සේ හම්බ වෙන්න ගියා. කවුද ගියේ? මේ පෙරේතය. හම්බ වෙන්න ගිහිල්ලා කිව්වා, අනේ භාග්‍යතුන් වහන්සේ අපිට පින් ලබා ගන්න ක්‍රමයක් කියන්න. කාශ්‍යප බුදුරජාණන් වහන්සේ වදාලා, මේ කාශ්‍යප බුද්ධ ශාසනේ නුඹලාට පින් නැහැ. නුඹලාට අර සල්ලි තැම්පත් කරපු එක්කෙනා, හාල් පොල් ගෙනල්ලා තියාපු එක්කෙනා, ගෞතම කියලා තව බුදු කෙනෙක් අනාගතයේ පහළ වෙනවා. ඒ සල්ලි තැම්පත් කරපු එක්කෙනා උපදිනවා බිම්බිසාර කියන නමින්. එදාට පින් ගන්න පුළුවන්. එතකන් හිටපන් කියලා. දැන් බලන්න මේ අපිට හොයන්න බෑනේ මේවා. අපි හිතන්නේ අපි පින් දෙනකොටම මේ ලෑස්ති පිට ඉන්නවා කියලා ඒගොල්ලෝ ගන්න. එහෙම නෑ. එතකොට බිම්බිසාර රජුරෝ වේළුවනාරාමේ පූජ කළා. වේළුවනාරාමේ පූජ කරපු දවසේ රෑ මහා පෙරේතරලා පේනවා හීනෙන්. පේනවා අනේ පින් ඉල්ලනවා. බිම්බිසාර රජුරෝ පහවදා උදේම ගියා බුදුරජාණන් වහන්සේ හම්බ වෙන. ගිල්ලක භාග්‍යතුන් වහන්සේ මම මෙච්චර දෙයක් කළා. මම මෙන්න මෙහෙම හීනයක් දැක්කනේ. බුදුරජාණන් වහන්සේ වදාළ ඔය කට්ටිය කෝණාගමන බුද්ධ කාලේ ඔයාගේ ඥාති කිව්වා. මේ පස්සෙන් ආවා කිව්වා මේ පින් ගන්න ඔයා එදා සල්ලි දීලා ඇවිල්ලා තියෙනවා මේගොල්ලෝ මේ සල්ලි මේගොල්ලන්ගේ පාවිච්චිට අරන් ඒකේ විපාක මේ කිව්වා. ඊට පස්සේ දාන දීලා පින් දුන්නා. එහෙමනම් අපි දානයක් දීපු දවසට කාට දීපු දවසටද? සංඝයාට දාන දීපු දවසට එක නමකට දාන පූජ කළත් ස්වාමීන් වහන්සේට දෙනවා කියලා පූජ කරන්න එපා. කොහොමද පූජ කරන්න ඕනේ? ස්වාමීන් මේ දානය සංඝයාට පූජා කරන්න. එතකොට ඒක විශාල පිරිසකට පූජා කළා වෙනවා. එහෙම දීලා මේගේ ඥාතින්ට පින් දෙන්න. එතකොට පින් ගන්න පුළුවන් අවස්ථාවක ඉන්නවා නම් ඒ පින ගන්නවා. එතකොට මේ ස්වාමීන් වහන්සේලාට දානේ දීමේදී ඔගොල්ලෝ මහන්සි වෙලා හදන දානේ එක නමකට පූජා කළත් පූජා කරන්න ඕනේ කාටද? සංඝයා උදෙසා මම මේ දානේ දෙන්නේ කියලා කටින් කියලා දෙන්න. නැත්තම් හිතින් හිතාගෙන දෙන්න. මොකද ඒකේ තමයි පිනේ බලේ තියෙන්නේ. ඒකේ මොකද සංඝ කියපු ගමන් සංඝයා උදෙසා මේ පූජා කරමේ කියලා කියපු ගමන් සාරිපුත්ත මොග්ගල්ලාන මහරහතන් වහන්සේලා මහා කස්සප ආනන්ද මහරහතන් වහන්සේලා සියලුම දෙනා උදෙසා ඒක පූජා කළා වෙනවා. එතකොට සංඝයා උදෙසා තමයි දෙන්නුනු. කිසිම ලැජ්ජාවක් වෙන්න එපා ඒකට. අපි කියමු පොඩි දෙයක් කියලා දෙන්නේ. අපි කියමු පාන් කෑල්ලක් බනිස් කඩියක් කියලා දෙන්නේ. ස්වාමීනි මේක මහා සංඝයාට පූජා කරමින් පූජා වේවා කියලා දෙන්න බය නැතුව. එතකොට ඒකේ පින ආයිති වෙනවා. එතකොට ඔබ දාන මතක් කළොත් අපි කියමු එහෙම ඔබ පුළුවන් හැටියට දාන දෙනවා කියලා. මතක් කරන ගානේ ඔබට මතක් වෙයි මම අසවර්ධානේ සංඝයා උදෙසා දුන්නා අසවර්ධානේ සංඝයා උදෙසා දුන්නා අසවර්ධානේ සංඝයා උදෙසා දුන්නා අසවර්ධානේ සංඝයා උදෙසා දුන්නා මතක් කරන ගානේ තියෙන ඔබට කාට දීපුවද? සංඝයාට දීපුවා.
පුද්ගලිකව නම් තෝරගත්ත කිම අසවල් ස්වාමීන් වහන්සේ වැඩියා උන්වහන්සේ දුන්නා ඒක පුද්ගලිකයි ආනිසංස තියෙන්නේ පුද්ගලික දානෙ නෙමෙයි සාංගික දාන ආනිසංස වලට ඒක අපි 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 කරන දෙයින් හරි ප්‍රතිඵලය ගැනීමල පුද්ගලික දානෙ දෙනව නම් කාට දුන්නොත්ද මහත්ඵල බුදු රජාණන් වහන්සේට දැන් අපි බුදු රජාණන් වහන්සේට බුද්ධ පූජාව තියෙනව නේද ඒක පුද්ගලික දානයක් සංඝයාට දෙනකට පොදු දානයක් අන්න දීප වෙලාට මේ ඥාතීන්ට පින් දෙන්න එතකොට මේ ඥාතීන් පින් ගන්නවා බඩගින්නේ සමහර මැරිච්ච ඥාතීන් ඉන්නවා බඩගින්නේ එතකොට සංඝයාට දෙනකොට සංඝයා සංඝයා උදෙසා අපි දානේ හිත පහදාගෙන දෙන්නේ දුන්නට පස්සේ අර මේගේ ඥාතීන්ට මේ දානේ මේ දානෙන් ලැබෙන පින ලැබෙනවා ඒ කියන්නේ බඩගින්නේ නම් ඉන්නේ බඩගින නැතු යනවා වස්ත්‍ර නැතුව නම් ඉන්නේ අර සිවුරු පූජා කරපු ගමන් වස්ත්‍ර ලැබෙනවා මේක සත්‍යයක් එතකොට මේ විදිහට මේ මැරිච්ච අයට උදව් කරගන්නත් පුළුවන් මේ පිනක් රැස් කරගත්තොත් එතකොට මම ඔබට කරුණු කීයක් කිව්වද මෛත්‍රී භාවනා ආදීන් තමන්ට පින් රැස් කරගන්න කියලා කිව්වා ඊළඟට මම කිව්වා දානයක් දීමේදී සංඝයා උදෙසා පූජා කරමි කියලා දානෙ දෙන්න කියලා එතකොට සංඝයා උදෙසා පූජා කරනවා කියන එක හාමුදුරුවෝද කියන්න ඕනේ තමන්ද කියන්න ඕනේ තමන් කියන්න ඕනේ ඒකයි ඊළඟට දෙවියන්ට පින් දීම. දැන් දෙවිවරු මේ මිනිස් මේ මෙන්න මේ හරියට ආව නම් මේ අවු මෙතෙන් අවුෙන් දෙපා රස්නේ. මේ මේ හරිය හොන්ට ිට තියෙන. දෙවිවරු දෙවරු ජීවත් වෙන්නේ අපේ පින් වලින්ද නැහැ දෙවරුලා ඒගොල්ලෝ උපන්නේ ඒගොල්ලන්ගේ පින් බලෙන් ඔකට බුදුරජාණන් වහන්සේ උද දේශනාවක් තියෙනවා උන්වහන්සේ දවසක් අහනවා භාග්‍යතුන් මේ ජානුස්සෝනි කියලා බ්‍රාහ්මණෙක් අහනවා භාග්‍යතුන් වහන්සේ අපි පින් දෙනවා දාන දීලා ඒ මරිච්ච අය අපි දාන දීලා පින් දෙනකොට මේ පින් ගන්නවාද? එතකොට බුදුරජාන් වහන්සේ දේශනා කළා ගන්න තැන හිටියොත් ගන්නවා ගන්නති තැන හිටියොත් ගන්නෑ. පින් ගන්නෙ නැති තැන මොකද්ද කියලා. එතකොට බුදුරජාන් වහන්සේ දේශනා කළා මරිච්ච කෙනා මැරිලා ගින් උපන්නේ නිරේ නම් අපි දෙන පින් ගන්නෑ කියලා. නිරේ තියෙන දේවල් තමයි යා කන්නේ. මැරිච්ච කෙනා උපන්නේ තිරිසන් ලෝකේ නම් අපි දෙන පින් ගන්නෑ කිව්වා. තිරිසන් ලෝකේ තියෙන ඒවා තමයි එයා කාලා බිලා ඉන්නේ. මැරිච්ච කෙනා උපන්නේ මනුස්ස ලෝකේ නම් අපි දෙන පින් ගන්නෑ කිව්වා. මනුස්ස ලෝකේ තියෙන දේවල් තමයි එයා කාලා බිලා ඉන්නේ. මැරිච්ච කෙනා ඉන්නේ දිවි ලෝකේ නම් මේ පිනෙන් වැඩන්නෑ කිව්වා. දෙවියන් අතරේ තියෙන දේවල් තමයි කාලා බිලා ඉන්නේ. එතකොට මැරිච්ච කෙනා පිරිත ලෝකේ නම් මේ පින ආන්න යාට මේ දින දෙයින් තමයි යාට සැප ලැබෙන්නේ කිව්වා. එහෙමනම් දෙවිවරුන්ට පින් වලින් වැඩක් තියනවාද? දැන් මේ දේශනාව අනුව අපේ පින් වලින් දෙවිවරු යැපෙන්නේ නැහැ. මේක අපට නිහතමානී වෙන්න හොඳ සාධකයක්. අපි හිතාගෙන ඉන්නේ අපි දෙන පින්වලින් ඉන්නේ ඔක්කොම ජීවත් වෙන්න කියලා. අපිට නිහතමානී වෙන්න හොඳ සාධකයක්. එතකොට
अभी देवियां पीन दिन हुद लसन बुद्ध देश बुधरजान वहसी परिनिब्बान सूत्रे मेक देश यस्मिं पदेशे कप्पेति वासं पंडित जाते यं प्रदेशे के इन्नवानां ज्ञानवंत मिनिसु शीलवंतित्त भोजित्वा सान्यते ब्रह्मचारी शीलवंत बंबसार राकिन संघयाट दंपेन पूजा करनो या तत्त देवता आसुं तासं दक्किन मादिसे ए तमंगिन प्रदेश यम देवियुरु यद्द एगुलंट मे पिन दिनो ता पूजिता पूजयंति मानिता मानयंति नं मिनिसुंगिं पिदुम लबन देवियो पेरला मिनिसुंट पूजा करनो मिनिसुंगिं गौरव लबन देवियो पेरला मिनिसुंट गौरव करनो देवता अनुकंपांति माता पुत्तं ओरसंग इतकोटे देवरु मिनिसुंट आदरीकरण माउ दार्विकुट आदरीकरण आगे देवता अनुकंपको पोसो सदा भद्राणि पास्यति देवियंगे अनुकंपा लबन पुद्गलया हमतिस्सम यहापते दकिन मेके होंद वचन देगत्ति मंग ओबट एकाय मे कियान्ने දැන් කියවන්නේ මේ සංඝයාට දන් දීලා ඉපදේශේ යම් දෙවිවරුයක්ද ඒ දෙවිවරුන්ට පින් දෙනවා. තා පූජිතා පූජයන්ති. ඒ දෙවිවරුන්ට පින් දීම දෙවිවරු සලකන්නේ ඒගොල්ලන්ට කරපු උපහාරයක් හැටියට. උපහාරයක් කරා මේගොල්ල පෙරලා යාට උපහාර කරනවා. දෙවිවරු පිළිගන්නේ ඒගොල්ලන්ට පින් දුන්නා මේගොල්ලන්ට ගෞරව කළා කියලා. ඒගොල්ලන්ට ගෞරව කළාම ये फिरला गौरव कर शिष्टाई देवर देवर गौरव कला या फिरला गौरव कर सामान्य मिनीसु अतरी हंद मिनीसु सामान दिन तीन इतकोट हंद मिनीसु सामान दुनाम यागे यागे हंद एक बबली मठ हेतु हेतु इतना मिनसुंट हिताशी देवियंट पिंदेन वकी देवियंट पिंदेन वकी देवर लौरव या सम्मान इतकोट अभी पिनाकर देवियंट पिंदेन वाक्या दिव्य सतोष विन आला इतकोट हेमति सीम यहाँपते दाखिल अब पेनवा समहार अवस्थावल खरदर विन अवस्थावल हुद दानमान दील पिंदर अहिंसक विनाय असामान बेरेन खरदर वलियम बेरेन अणतुर्वलियम बेरेन ये बेरेंड उपकारी उपकार करने ඒගොල්ලන්ගේ ඉෂ්ට දේවතාවරු ඒ කියන්නේ දැන් ඉෂ්ට දේවතා කියන්නේ මෙහෙම පිරිසක් දැන් අපි මේ වගේ දාන දීලා මෛත්‍රී භාවනාව කරලා පින් දීලා අපි වාසය කරනවා කියමු මෙහෙම වාසය කරද්දී අපිත් එක්ක එකට හිටපු අය සමහරට අපි අම්මලා තාත්තලා සංසාරේ එක්ක අපි දරුවෝ ඉන්න දෙවියන් අතර දැන් මේ වගේ පින් දීලා මෛත්‍රී භාවනාව කරලා දෙවියන්ට පින් දීගෙන වාසය කරනවා නම් මේ පින එයාට ආරංචි වෙනවා මේ තමන්ගේ කෙනෙක් මෙහෙම පින් කරනවා කියලා. එතකොට යා කිට්ටු වෙනවා. පින් තියෙන එක්කිනා ගැන විස්තරයක් මම ඔබට කියන්නම්.
දුටුගැමුණු රජුරු දැන් දුටුගැමුණු රජුරු දැක්කා අර සෙල්ලිපිය මොකද සෙල්ලිපිය මේදු මහ රහතන් වහන්සේ අනාමිකයක් පහල කරලා තියෙනවා කාවන්තිස රජුරවන්ට රජුරවන්ගේ මොනුබුරෙක් ගාමිනී අබය කියලා මොනුබුරා මෙම මහා ස්තූපේ හදනවා දැන් මේ සෙල්ලිපිය දැක්කා දැකලා හරි සන්තෝසයි දැන් සල්ලි නෑ ඒ සල්ලි ඔක්කොම වීදන් වෙලා මේ රට එක්සේ සත් කරා ඊට පස්සේ දුටුගම් රජුරුව ඇඳේ හාන්සි වෙලා දැන් කල්පනා කරනවා මං කොහොමද මේ මිනිස්සුන්ව තලන්නේ පිළන්නේ නැතුව බදු ගන්න නැතුව බදු වැඩි කරන්න නැතුව මං කොහොමද මේ ස්තූපේ හදන්නේ කල්පනා කරනවා කල්පනා කරනකොට මේ දුටුගම රජුරුවන්ගේ ඇඳ ළඟ තියෙන සීසත යට සීසතේ ඉන්න එක දෙවුදුවක් දැන් අපි දන්නේ නැහැ මේ දෙවුරු ඉන්න තැන් දැන් දෙවුදුව හිටියේ කොහෙද එතකොට තමන්ගේ ඇඳ ළඟ මේ දෙවුදුව බැලුවා මේ පින්වන්ත රජුරෝ මහා ස්තූපය හදන්න කල්පනා කරනවා සල්ලි නැහැ ඊට පස්සේ දෙවුදුව දේවී විමාන ගාන කියාගෙන ගියා දුටුගැම් රජුරෝ භාග්‍යතුන් වහන්සේගේ ධාතු තැන්පත් කරලා ඔන්න මේ මහා චෛත්‍යයක් හදන්න යනවා දැන් ඉතින් උදව් කරන්න ටික කාලයයි ගියේ කුරුණෑගල රිදී විහාරේ තියෙන පැත්තෙන් තමයි රිදී මතු වුනේ කාන්තලේ පැත්තේ තඹලගම කියන පැත්තෙන් තමයි තඹ මතු වුනේ රත්තරම් මතු වුණා රිදී මතු වුණා දෙවිවරු ඇවිල්ලා තමයි මේ ගඩොල් කපලා දීලා තියෙන්නේ හිතාගන්න බැරි විදිහට මේ රුවන්වැලි මහසෑයේ විස්තරේ තියෙනවා එතකොට අපිට පේනවා ඉෂ්ට දේවතාවුරු ඒ උදව් කළේ කරගන්න බැරි දේවල් සාර්ථක කරලා දෙනවා මේ ඉෂ්ට දේවතාවුරු එතකොට යාර පින් කිරීම තුළ එතකොට ඔබට හිතෙන්න පුළුවන් හැම දෙවියෝම හොඳයිද නෑ මහා කඩප්පුලි දෙවරු ඉන්නවා ඒ කවුද ඔබ දන්නවද අනාථපිණ්ඩික සිටුතුමා කාලයක් ගියාම දුප්පත් වුණා ඇයි මිනිස්සු මෙයා බැංකු කරුවෙක් නේ එතන මෙයා විශාල වීදමක් කළා ජේතවනාරාමයේ හැදුවා. මිනිස්සු මෙයාගේ ණය ගත්තා. මිනිස්සුන්ට තේරුණා මෙයා ධාර්මිකයි. ණය නොදී මගහැරියා. ඔන්න දැන් ආදායම් නැහැ. බුදුරජාණන් වහන්සේ අහනවා ගෘහපතිය දැනුත් ඉස්සර වගේම දාන දෙනවද? අනේ ස්වාමීනි ඉස්සර විදියට නම් නැහැ. කාඩි හොදි බතුයි දෙන්න කිව්වා. සංඝයා වඩිනවද ඔක වලදන්න? අනේ ස්වාමීනි සංඝයාගෙන් අඩුවක් නැහැ කිව්වා. එතකොට බලන්න ස්වාමීන් වහන්සේලා කොච්චර සත්පුරුසයිදනේ? සංඝයාගේ ධර්මයේ හැසිරෙන ස්වාමීන් වහන්සේලා සත්පුරුසයි. සංඝයාගෙන් අඩුවක් නැහැ කිව්වා. වලදන්නකෝ. දැන් ඉතින් මෙහෙම වෙලා දැන් සිරිතුමා මෙහෙම වෙද්දි සිරිතුමාගේ බටහිර දොරටුවේ හිටිය දෙවුදුවක්. මේ දෙවුදුව දවසක් සිරිතුමා හාන්සි වෙලා ඉන්නකට ආවා ළඟට. එළිය විහිදෝගෙන ආවා. අම්බසේම කවුද කියලා. මං තමයි මේ බටහිර දොරටුවේ ඉන්න දෙවුදුව. මම මේ වැදගත් උපදේශයක් දෙන්න ආවේ. මොකන්ද කියලා ඇහුවා. දීලා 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 කරගත් හරිය මදිද කියලා ඇහුවා. දැන්වත් ඔය දන් දීම නවත්තන්න පාරට බහින්න වෙයි. ඔබට ඔහම කිව්වනම් දැන් යම් කිසි දෙයක් දෙනකොට කවුරු හරි ඔබට ඇවිල්ලා කියනවා දෙන්න එපා පාරට බහින්න වෙයි ඉවරයිනේ ඔබේ පෞරුසේ අනාථ පිණ්ඩික සිටුතුමා හයුවා කවුද තී තී කවුද කියලා ඒවා මම අර දොරටුවේ ඉන්නේ කිව්වා තී කායකද මේ කතා කරන්නේ කියලා ඇහුවා සිරිතුමා
අදින් පස්සේ තිට මේ දොරටුවේ සිටින්න අවසර නැහැ. තියෙනවද මගේ පිනට බාධා කරන්න ඵල කිව්වා. දැන් අර දෙවිදුවට විමානේ නැතුව ගියා. විමානේ නැතුව ගිහිල්ලා ප්‍රදේශ බාර දෙවිවරුන්ට කිව්වා. දෙවිවරු අපිට බෑ අත ගහන්න, උඹ හරි මෝඩි. අත ගහන්න බෑ. සතරවරන් දෙවිවරුන්ට කියපම් බලන්න. සතරවරන් දෙවිවරුන්ට කිව්වා. සතරවරන් දෙවිවරු කිව්වා වැඩි බරපතලයි. අපිට අත ගහන්නත් බෑ. සක්දෙවිඳුට කියපම් බලන්න. සක්දෙවිඳුට ඔන්නෑ අපොයින්ට්මන්ට් එකක් කරන් දුන්න. ඔය සක්දෙවිඳු හම්බෙන්න බැලිසි. මේ ප්‍රශ්නේ නිසා අනාථපිණ්ඩික සක්දෙවිඳු ගාවට ගියා. සක්දෙවිඳු කිව්වා වැඩි බරපතලයි මටත් ඇඟිලි ගහන්න බෑ. හැබැයි මම ඔබට උපායක් කියන්නම්. සිරිතුමාගේ නායකාරයෝ ඉන්නවා. ඔබ මේ බරපතල වැරද්දක් කළේ ශ්‍රද්ධාවන්ත කෙනෙකුගේ ශ්‍රද්ධාවට හානි කරන්නයි ඔබ ලෑස්ති වුණේ. ඒ නිසා අර නායකාරින් ඔක්කොම ණය අරන් දීපන්. ඊට පස්සේ ගිහින් සමාව ගනින් කිව්වා. දැන් ඉතින් දැන් දවස් දෙක තුනක් ගියම අර නායකාරී පොලිමට නෝ ණය අරගෙන. ඇයි ඒ? අර යගිල්ල බය කොල්ලා. දීපන් ගිහින් ණය නැත්තම් බෙල්ල කඩනවා කියලා. නිකම්ම ණය ගෙවලා. දැන් නායකාරී පොලිමට ගිහිල්ලා ණය ගෙව්වා. සිරිතුමාට ඇවිල්ලා කිව්වා අනේ දැන්වත් සමාව දෙන්න බෑ බෑ. එහෙම සමාව දෙන්න බෑ කිව්වා. මම යනවා හවසට බුදුරජාණන් වහන්සේ වන්දනා කරන්න තී වරින් එතනට කිව්වා. අද ඉන්නවා දිහෙම මේ පැවිද්දෙද්ද ගිහියෙද්ද? ගිහි ශ්‍රාවකෙක් උපාසකෙක්. අද මේ පෞරුෂය තියෙනවද ලෝකේ? නෑ නේද? අද මේ පෞරුෂය නෑ. අමනුෂ්‍යෙක් ඇවිල්ලා රැස් වීදගෙන ඇවිල්ලා කිව්වොත් අපි පිළිගන්නේ නැද්ද? අන්න වෙනස. ඊට පස්සේ බුදුරජාන් වහන්සේ කාරණේ කිව්වා. බුදුරජාන් වහන්සේ දෙවිදුවට කිව්වා මෝඩ දෙවිදුව ඉක්මන්ට සමාව ගනින් කිව්වා. අනාථපිණ්ඩික සිටිතුමාගෙන් අර දෙවිදුව සමාව ගත්තා. එතකොට මේකෙන් අපිට එකක් පේනවා. දෙවියන්ටත් වරදින්න පුළුවන්. දෙවියන්ටත් වරදින්න පුළුවන්, මිනිසුන්ටත් වරදින්න පුළුවන්. එහෙමනම් අපිට එකම මිම්ම ධර්මයේ විතර. දැන් අනාථපිණ්ඩික සිටුමා පිනගෙන අවබෝධයෙන් හිටපු නිසා, දානයේගෙන අවබෝධයෙන් හිටපු නිසා, නොසැලෙන ශ්‍රද්ධාවට ආපු සෝතාපන්න ශ්‍රාවකෙක් නිසා එක දෙහිතක් නැතුව ප්‍රශ්නේ විසඳගත්තා. වර්තමාන මිනිස්සුන්ට එහෙම වුණා නම් එයා සමහර විට ආගමත් අතාරිනවා. ඇයි මට උපකාර කරන දෙවි කෙනෙක් කියන මේ දෙවිය මට හරි මාර්ගේ දැන් ඉතින් පෙන්නාවි කියලා. එච්චර අපි රැවටෙනවා නේද? ඒ නිසා දැන් බලන්න මේ දෙවිවරු සම්බන්ධයෙන් අපි අවබෝධයක් තියෙන්න ඕනේ. ඒකේ තේරුම. එතකොට මේ දෙවිවරුගෙන් අපි දෙවිවරුන්ට අපි පින් දෙන්නේ ඒගොල්ලන්ට උපහාර පිණිස. එතකොට බුදුරජාණන් වහන්සේ පැහැදිලිවම දේශනා කළා දෙවියන්ට මිනිසුන්ට හිතසුව පිණිස මොකද්ද තියෙන්නේ? බුදුරජාණන් වහන්සේගේ ධර්මයයි. එතකොට බුදුරජාණන් වහන්සේ කාගේ ශාස්ත්‍රුන් වහන්සේද? දෙවියන්ගේ මිනිසුන්ගේ ශාස්ත්‍රුන් වහන්සේ. සත්තා දේව මනුසාන. දෙවියන්ගේත් මිනිසුන්ගේ ශාස්ත්‍රුන් වහන්සේ. එතකොට අපි මේ ධර්මය කියනකොට දෙවියන්ටත් ඇහෙනවා, මිනිසුන්ටත් ඇහෙනවා, නොමිනිසුන්ටත් ඇහෙනවා. එතකොට අපි අධර්මයක් කිව්වොත් මිනිස්සු නොමග යනවා. ඒ වගේම දෙවියෝ නොමග යනවා, නොමිනිසුන් නොමග යනවා. අපි ධර්මයක් කිව්වොත් මිනිස්සු යහපත් මාර්ගයට එනවා, දිව්‍යුත් යහපත් මාර්ගයට එනවා. එතකොට මම ඔබට මෙතෙක් කිව්වේ පින ගැන.
ඊළඟට බුදුරජාන් වහන්සේ දේශනා කරා මෙහෙම සබ්බ පාපස්ස අකරණ සීල පව නොකිරීම ඊළඟ වචනේ මොකද්ද කුසලස්ස උපසම්පදා කුසල් රැස් කිරීම ඊළඟ පදේ සචිත්ත පරියෝදපන සකීය චිත්තය පිරිසිදු කිරීම ඒතම් බුද්ධාන ශාසන මේ තමයි බුදුරජාණන් වහන්සේලාගේ අනුශාසනාව එතකොට මේක කියන කුසල් රැස් කිරීම කුසල් උපදවා ගැනීම කුසලය තමයි සිහිය දැන් අපි ගත්තොත් ආනාපාන සතිය කවුරු හරි අපි වඩන්නේ කියලා ඒක කුසල් වැඩිමක් අපි කියමු අසුබ භාවනාව වඩන්නේ කියලා ඒකත් කුසල් වැඩිමක් අපි කියමු ඉරියාපත භාවනාව වඩන්නේ කියලා ඒකත් කුසල් වැඩිමක් අපි කියමු අනිත්‍ය භාවනාව වඩන්නේ කියලා ඒකත් කුසල් වැඩිමක් ඒ කුසල් වැඩිම තුල මොකද වෙන්නේ ප්‍රඥාව වැඩෙනවා පින රැස් කිරීම තුල සැපේ වැඩෙනවා කුසල් වැඩිම තුල ප්‍රඥාව වැඩෙනවා එතකොට අපිට දෙකම උනේ නේද තේරෙන්නේ නැති අය කියනවා අපි පින් කරන්නේ අපි කුසල් විතරයි කරා ඒ පින දන්නෙත් නැහැ කුසල් දන්නෙත් නැහැ මොකද දැන් අපි ඔක්කොම යන්නේ සාමාන්‍යයෙන් අපි මේ දැන් ගමන් කරන්නේ කෙලෙස් සහිත ජීවිතයක් නේද මේ කෙලෙස් සහිත ජීවිතෙන් අපි හිතන ලේසියෙන් නිකලෙස්ෙන්ද පුළුවන් කියලා හිතනවද බෑ ඒක උපක්‍රමශීලීව කරන්න තියෙන්නේ අපි ඉස්සෙල්ලාම මහන්සි ගන්න ඕනේ නිකලෙස් වෙන්න නෙමෙයි ඉස්සෙල්ලා මහන්සි ගන්න ඕනේ පිනෙන් ශක්තිමත් වෙන්න ඊළඟට මහන්සි ගන්න ඕනේ කුසල් වඩන්න ඊළඟට මහන්සි ගන්න ඕනේ සක්කාය දිට්ඨිය මිදෙන්න මොකද හේතුව ඊට පස්සේ කෙලෙස් නැති කිරීමේ අවස්ථාව අපිට නිකම්ම උදා වෙනවා හැබැයි මේවා උදා කරගන්න නැතුව ඒක උදා වෙන්නේ නැහැ ඒකයි ඒක දුර තියෙන එක ඒතර අපි බලන්න ඕනේ ළඟ තියෙන දේවල් අපි ගම්මු කන්දක් මුදුනේ පොකුණක් තියෙනවා කියමු කන්ද මුදුනේ පොකුණක් තියෙනවා අපි දැන් පිපාසයෙන් ඉන්නවා කන්ද මුදුනේ යන වෙන පාරක් නැහැ යන තියෙන එක පාරයි ඒක අපි පළවෙනි පඩියට කකුල තිබ්බොත් නේද දෙවෙනි පඩියට කකුල තියන්නේ කවදා හරි හිමින් අර ගියොත් නේද පොකුණ ගාවට යන්නේ එහෙම නැතුව අනේ මට පොකුණට යන්න ලැබේවා අනේ මට පොකුණට යන්න ලැබේවා කී කී හිටුත් කවදාවත් යා පොකුණට යයිද නෑනේ දැන් සමහර අය ඉන්නවා අනේ මට දඹදිව යන්න ලැබේවා ලැබේවා කට යන්න හම්බ වෙන්නේ නෑ ඒකට යන්න නම් ඒකට යන්න ඕන කරන දේ එයා කරන්න ඕනේ එයාට මුදලක් තියෙන්න ඕනේ නිවාඩු ගන්න ඕනේ එයාගේ වැඩ කටයුතු එහාට මෙහාට හරි ගස්ස ගන්න ඕනේ එහෙම නේද එයා හරි සුදුසු කාලෙ වෙන්න ඕනේ ඒ ඔක්කොම බලලා තමයි එයා ඒක කරන්නේ එයා ප්‍රාර්ථනා කර කර හිටියට ඒක හරියන්නේ නැහැ මේ වගේ තමයි කුසල් වැඩිම කුසල් වැඩිීමේදී මං කිව්ව එක ආරම්භයේ පුරුදු කරන කෙනෙකුට මේ කියපු අද මේ ඔබට කරුණු පැහැදිලි කරපු දෙයින් පින රැස් කරගන්න පුළුවන්කම කියා දුන්නා. මේගේ ඥාතීන්ට පින් දෙන විදිය කියා දුන්නා. දෙවියන්ට පින් දීම ගැන කියා දුන්නා. ඊළඟට මේ කුසල් රැස් කිරීම ගැන කියා දුන්නා. අපි සමහර අය ඉන්නවා හොඳට කුසල් වඩන්න පුළුවන් අය. ඒ නිසා හැමෝම පොඩ්ඩක් හරි උත්සාහ කරලා බලන එක හොඳයි. මොකද සමහර අයට ආනාපාන සති භාවනාව වගේව මට හොඳට හම්බ වෙලා තියෙනවා මේ ගිහි ගෙදර ඉන්න අය හොඳට භාවනාව දියුණු කරගත්තු අය. සමහර ඉන්න හොඳට ධර්ම මානසිකාරය කරන්න පුළුවන් අය මට මුණ ගිහිලා තියෙනවා. හැබැයි මේක බොහොම නිස්සද්දව කරන්න ඕන එකක් ප්‍රසිද්ධිය නැතුව. ඒ කිව්වේ මේ සමහර අය ඉන්නවා
භාවනා කරන්න පටන් ගත්ත දවසේ ඉඳලා නැති ප්‍රශ්න ඇති වෙනවා. නැති අ르බුද ඇති වෙනවා. මේකට හේතුව තමයි කට වරද්දගෙන. සමහර කියනවා මම නම් කොහොම හරි සසරෙන් මිදෙනවා. මම නම් කොහොම හරි මේ සංසාරයෙන් එතර වෙන්න ඕනේ කියලා කටින් කියෝ කියෝ ඉන්නවා. සමහරට මැරිච්ච ඥාතින් ඉන්නවා අම්මලා දරුවෝ ඉන්න. ඒගොල්ලෝ බය වෙනවා මේක අහලා අනේ දැන් මියා එතර වුණොත් අපිට ආයෙ මියාව දකින්න හම්බ වෙන්නේ නැහැ. එතකොට ඒගොල්ලෝ කියනවා දැන් එහෙනම් බාධා කරපල්ලා. ඔන්න ලිඩ වෙනවා. බාධා වෙනවා. අවුල් වෙනවා. මේ මොකද වෙන්නේ මේ? වතනේ අසංවර කරගෙන. ධම්මාවතේ යනවා නම් ඒක යන්න ඕනේ මේ සාමාන්‍ය මෙහෙමයි. වැඩි දුර යන්න ඕනේ සමහර ගෙවල් වල කට වරද්දගෙන අවුල් කරගෙන තියෙනවා. කොහොමද අවුල් කරගන්නේ? ධර්මය අහලා එක්ක නෝන කියනවා. හනේ අපරාධි බැන්දි. දන්නවා නම් මීට කලින් මම මහාන වෙනවා. සමහර මහතුරු කියනවා අනේ මම මීට කලින් දන්නවා නම් මහාන වෙනවා. එදා ඉඳලා නෝන සැකයෙන් ඉන්න මහත්තයා ගැන මොකක්ද යයි මෙයා. ඊට පස්සේ අර නෝනට තිබිච්ච ධර්මයේ කෙරේ උනන්දුව නැතුව යනවා. ඊට පස්සේ නැතුව කියලා නෝන කියන නෑ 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 ඕන නෑ සින්දුවක් අහන්න සින්දුවක් අහන්න. මම මේ කියන්නේ සීනස් ප්‍රායෝගික ප්‍රශ්න. ඊට පස්සේ ඔන්න නෝන මහත්තයා හොරෙන් පොත් බලනවා. නෝන කියලා පොත් හංගනවා. මේ මොකද්ද වරද්ද ගත්තේ? කට. මම ඔහොම ප්‍රශ්න මගේ ළඟට එනවා. මම කියන්නේ ඇයි ඔච්චර ඔයගොල්ලෝ ඒක පැහැදිලි කරලා දෙන්න මේ නිකන් අදහසක් විතරයි. මේක ඇත්තක් නෙමෙයි. හැබෑවට කරනවා නෙමෙයි. බය නොවන්න කියලා කියන්න කියනවා. මම බය වෙනවා. සමහර මේ පෞල් බය වෙනවා භාවනාවට නැඹුරුනොත් ඊට පස්සේ මේගොල්ලන්ට මේ සාම ලෞකික ජීවිතය ගෙවා ගන්න බැරුව යයි. ඔන්න ඒකට බය වෙනවා. ලස්සන ජීඳ බැරුව යයි. ඒකට බය වෙනවා. එහෙම වෙයිද? දැන් විසාකා තරන් ලස්සන කෙනෙක් මෙහි ඉන්නවද? ඕගොල්ලෝ කොච්චර හැඩ වැඩ වුණත් විසාකා තරන් ලස්සන වෙන්න බෑ. ඒ මොකද විසාකාට තිබුණා මොකක්ද මේ ලක්ෂණ මොකක්ද කියන වචනේ මම මතක නෑ ඒක. පංච කල්යාණ විසාකාට තිබුණා. විසාකා අවුරුදු කීයේද සෝතාපන්න වුණේ? අවුරුදු 7යේදී. විසාකාට තරම් ලස්සන ආභරණ ඕගලන්ට තියෙනවද? නෑ. එතකොට විසාකා සුවන් වෙලා නැහැ හිටියේ. දර සුවන් වෙච්ච කෙනෙක් ලස්සනට අඳින කෙනෙක් නේද? මගුල් ගෙවල් වල ගියා විසාකා. හැබැයි විසාකා හැම තැනම හරි සම්භවණීයයි. හරි සම්භවණීයයි. වැදගත්. විසාකාට හිටියා යාළුවෝ හිටියා සමහර යාළුවෝ කාන්තාව හිටියා ඒ කාලේ මත්පැන් බොනවා. හැබැයි විසාකා ඒගොල්ලෝ මැද්දි ඉන්නවා ඒ කිසි දෙයක් නොකර. විසාකා අර එයාගේ ආභරණේ පැලඳගෙන යනකොට හරිම ලස්සනයිලු මිනිස්සු වට වෙනවා බලන්න මේ හැමෝම බලනවා ඒ දියා. ඒත් සුවන් වෙච්ච කෙනෙක් නෙමෙයිද? සෝතාපන්න වෙච්ච කෙනෙක්. එතකොට මේ ධර්මයේ කෙරෙහි අපිට තියෙන අර ධර්මයේ ගැන අපි එකපාරටම කතා කිරීමේදී ඒ ධර්මයේ ප්‍රායෝගික පැත්ත හරියට දන්නේ නැත්තම් එකපාරට ධර්මයේ ගැන තියෙන බය වෙනවා. බය වෙච්ච ගමන් වෙන පාඩුව තමයි මේ ධර්මයේ හැසිරෙන්න තියෙන අවස්ථාව නැති වෙනවා. සමහරු කියනවා අසුභ භාවනාව වඩන්න එපා. එපා වෙනවා ජීවිතේ. මං අහනවා එහෙනම් ඉස්සල්ලාම එපා වෙන්නේ ජීවිතේ දොස්තරවරුන්ට. ඒගොල්ලෝ හැමදෑම මේ ජරාව අත ගන්නවනේ. දැන් අර ලංකාවේ දන්නවද දොස්තරවරු කරලා තියෙන දේ? එක දොස්තර කෙනෙක් channel කරපු දොස්තර කෙනෙක් තව දොස්තර කෙනෙක්ව මරවලා. ඒ දොස්තර ගාවට සෙනග යනවා කියලා.
मे मिनीस लिडवेन देख देख එතකොට අපිට පේනවා එහෙමනම් ඉස්සල්ලාම එපා වෙන්න ඕනේ මේ ගිහි ජීවිතේ කලකිරිලා විමුක්ති හොයාගෙන යන්න ඕනේ කවුද? දොස්තරවරු. ඒගොල්ල කපනවා කපනවා දකින්නවා ඊළඟට අර අර මොනවාද පෝස්ට් මෝර්ටම් වලදී සම්පූර්ණ මිනිය කපනවනේ. ඉතින් ඔක්කොම බලනවනේ. එක දවසක් දෙකක්ද? එක දවසක් දෙකක් මම ගියා මට නම් එපා වුණා. මම බලන්න ගියා. इति मं का मेगोल हेमदय बल इतनेतकोट आप समार दोस्त इन पिंक रे समार दोस्त इन हरी आडंबर आई वे अवबोद ना इतकोट मे अभी निका पोडा मे के अब पागना इतकोट बला मेकिंग अपीट पेहदली मुखद प्रज्ञावंतना इतरा मेक तेरूंगा प्रज्ञावंतना इतरा इक कराने इतकोट मैत्री भावना पुड पुड पुरुद करा आनापान सती करा पुलवंत बला आनापान सती वगे किरी पुरुदे मे गुडाक महोद मे मे तरुण वायसे आय नाक वेल खरा गुडाक मट मुदर तेर दमट वाड़ी अमार दिंग इसना मंग एरमिनियाग नि दमे इतकोट बला मे पुलवांग विलावे को आगन कुशन कगे गुरु अरे एबेने कटने में हाइय क्वेश्चन ने कहती आगे एक वाड़ी उधर को लिंती आगे इसल तुनुला इट पास मैत्री भावना पुडल इट पास उधर सीएम उसम का सीएम उसम इलाक पोड पोड करे विशाल टिकटिक समहार समहार इट दिगट में करगन गिया टिकटिक आगे हित पुर्दीनाट පුරුදුල ඔන්න සමාධියක් ඇති කර ගන්න අවස්ථාවල් සමහර අය ඇති කර ගන්නවා. එහෙම ඇති කරගත්තොත් ඒක ලොකු ලාභයක්. ජීවිතේ හරේ සමාධිය නෙමෙයි. නමුත් සුළු වේලාවකට හරි නීවරණයන්ගෙන් හිත බැහැර වෙනවනේ. ඒක යාට ලොකු වාසියක්. හැබැයි ගුණවත්කම් හොඳට තේරුම් ගන්න ගුණවත්කම් කියන ඒවා භාවනාවෙන් ඇති වෙන්නේ නැහැ. ගුණවත්කම් භාවනාවෙන් ඇති වෙන්නේ ගුණවත්කම් ඇති වෙන්නේ හිත හිත බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පඤ්ඤාය දිස්වා දිස්වා ප්‍රඥාවෙන් දැක දැක ප්‍රඥාවෙන් දැක දැක තමයි ගුණවත්කම් ඇති කරගන්න තියෙන්නේ එතකොට දැන් අපේ ජීවිතයේ සම්බන්ධයෙන් යහපත් ගතිගුණ ඇති කරගන්න තියෙන්නේ ප්‍රඥාවෙන් දැක දැක ඊළඟට හරි හොඳයි අනිත්‍ය मे अनित्य बावट पात्री मगन नोनिंग कल्पना कि मुखद हेम क्रीम कि नोनिंग कल्पना कर अनित्य बाव कल्पना करनाट दनित्यला नुकाणु बेसिटी मन मे मे क्या अनित्य हुदर तेर गि विशाख दल विशाखा मंत्र सिद्धिया मिनी बिरी मेरुना මිනිබිරිය මරුණාම යා මිනිබිරිය සෝහනට දැන් ඉන්දියාවේ අදත් එහෙමයි මරුණට පස්සේ ගෙදර තියාගන්නේ කෙලින්ම සෝහනට ගින් දානවා අපිට දැන් පුරුදු වෙලා තියෙනවනේ ගෙදරට මිනිගෙනල දවස් ගානක් තියන්ද මේක අපිට පුරුදුනේ තායිලන්තින් තායිලන්තෙන් උපසම්පදාව ගිනාවේ අපි රටට මෑත භාගේ ඒ තායි සිස්ටම් එක තමයි ඉගෙනුවේ අපිට කලින් තිබුණේ ඒක නෙමෙයි ඉන්දියන් ක්‍රමය මරුණාද ගිහිල්ලා गिनी तीब हर वेलु हर इट पास अविल तमें पुण्य काटित कर अदत् इंदिया विक्रमित इति मुखदूनी विशाख अर मिनीबिरी मरुण याव सोनी दाल बुधुर जान वहांसेट आवा आवे ये तीनों इंडिया वे ईश्वर मरुण हम खोंड तेमा गान බුදුරජාන් වහන්සේව මොකෝ විසාකමේ කොණ්ඩේ තෙමාගෙන
අනේ භාග්‍යතුන් වහන්සේ අපි මිනිබිරි මෙරුණනේ ඒකයි කිව්වේ ඊට පස්සේ බුදුරජාන් වහන්සේ අහනවා මේ මිනිබිරි වයස කීයක වගේ කෙනෙක්ද අනේ ස්වාමීනි බොහෝම හුරතල් කිව්වා මේ ගෙදර හොඳට දුව පැන පැන හිටපු ලස්සන දරුවා කිව්වා ඊට පස්සේ දැන් මේ කියන හැටියට බුදුරජාණන් වහන්සේට තේරුණා මේ මිනිබිරි කෙරෙහි විසාකාට ලොකු ආදරයක් තියෙනවා අහුව විසාකා බොහොම ආදරය ගන්නේ මිනිබිරිට අනේ ස්වාමීනි මං හරි ආදරේ කිව්වා එතකොට විසාකා කැමතිද මේ සවැත්නවර සියලුම පුංචි ගෑනු ළමයි වාගේ මිනිබිරි වෙනවට කොච්චර එකක්ද කියලා අහුව සියලුම පොඩි ගෑනු ළමයි මගේ මිනිබිරි වෙනවනම් මිනිබිරිලා වෙනවනම් ඊට පස්සේ අහුවා බුදුරජාණන් වහන්සේ අහනවා විසාකා සවැත්නවර මේ පුංචි ගෑනු ළමයි දවසට කීයක් වගේ මැරිනවා ස්වාමීනි දවසට එක්කෙනාත් මැරිනවා දෙන්නත් මැරිනවා තුන් දෙනාත් මැරිනවා ඉතින් එහෙනම් ඔයාලට දැන් හැමදේම ওই කොණ්ඩෙ තෙමන් නින්ද වෙන්නේ හිතකොට තමයි විසාකට සිහිවපන්නේ විසාක කිව්වා අනේ ස්වාමීනි මට එක මිනිබිරියක්වත් එපා එතකොට මේ සෝතාපන්න වෙච්ච එක්කෙනෙකුගේ තියෙන විශේෂ හැකියාව මොකන්ද ශනිකව කියන කාරණේ තේරුම් ගන්නවනේ තේරුම් ගන්නවා සමහර විට සංසාරේ පෙර ආත්මික සෝතාපන්න වෙච්ච කෙනෙක් මෙයත් මනස ලෝකෙ ඉන්න බැරිද පුළුවන් නේ ඒගොල්ලොත් පට්ගාල ධර්මයේ තේරුම් ගන්නවා එතකොට මේ ආත්මෙදී මේ ධර්ම මාර්ගයේ හරි විදිහට ගියොත් ඊට පස්සේ එයා සැලසුම් කරන්න ඕනේ හැබැයි ආයේ මනස ලෝකෙට එන්න නෙමෙයි දෙවියන් අතරට යන්නේ මොකද ඉස්සරහට මනස ලෝකේ අපි හිතනවට වඩා වේගෙන් හානි වුණා. මනස ලෝකෙට විශාල වශයෙන් හානි වුණා. හානි වෙලා මේ දැන් අපි ගත්තොත් අපේ ඉතිහාසයේ මේ රටවල් නිකන් මනුස්සකම් ඇතුව මේ ජීවත් වෙන්න පුරුදු වෙන්න පටන් අරන් අවුරුදු 50ක් ඇතිනේ. දැන් අපි ගම්මු දෙවෙනි ලෝක යුද්ධය හටගත්ත ජාතිවාදෙන්නේ. දැන් දෙවෙනි ලෝක යුද්ධෙට ඉස්සෙල්ලා මේ බටහිර රටවල් ඔක්කොම අනිත් සියලුම රටවල් මංකොල්ල කෑවේ නැද්ද? මැරුවේ නැද්ද? එතකොට අපි දැන් ඉඳින්නේ අපි දැන් විඳින්නේ මේ අවුරුදු 50ක 60ක තියෙන නිදහසක්. මේ නිදහස තව අවුරුදු කීයකින් ඉක්මනට වැහිලා යන්න බැරිද? පුළුවන්. අපි දැන් මේ විඳින නිදහස මේ දෙවන ලෝක යුද්ධයෙන් ඇතිවෙච්ච බටහිර ජාතිවාදයෙන් බැටකෑවා හිට්ලර් නිසා ඊට පස්සේ තමයි මේ සම්පූර්ණ ලෝක රටා වෙනස් වුනේ ඒ වෙනස් වෙලා තමයි දැන් මේ මේ මනුස්සකම් දැන් ඉතින් මනුස්ස යහපත්කම මේ නීති රීති තියෙන්නේ කොච්චර කල් මේක තියෙයි කියන්න බෑ මට නම් තාම අවුරුදු 50ක් විතර තියෙන්නේ මේකට ඉතිහාසෙ ඒ නිසා අපිට මේ සුළු කාලයකට ලැබිච්ච නිදහසට අපි රැවටෙන්න හොඳ නැහැ. සුළු කාලයකට ලැබිච්ච පහසුකම් වලට අපි රැවටෙන්න හොඳ නැහැ. මේක හැමදාම තියෙනවා කියලා අපි හිතන්න හොඳ නැහැ. මේක බොහොම පුංචි කාලයකට තියෙන්නේ. අපි මේ වෙලාවේ කරන්න තියෙන්නේ මේ කාලේ ගන්න තියෙන උපරිම ප්‍රයෝජනේ ගන්න ඕනේ. මේ මනස ලෝකෙන් ගන්න තියෙන උපරිම ප්‍රයෝජනේ ගන්න ඕනේ. අඩු ගානේ සෝතාපන්න වුණොත් උපරිම ප්‍රයෝජනේ ගත්තා. එතකොට සෝතාපන්න වෙන මාර්ගයට ආවත් ඒත් ඇති. මොකද හේතුව මේ හොඳට පින් කුසල් වඩලා ඊට පස්සේ ආ දෙවියන් අතරට ගියොත් එයාට ආයේ මාර්ගඵලලාභින් හම්බ වෙනවා. ආයේ මේ මාර්ගේ පටව ගන්න පුළුවන්. එහෙම නැතුව අපි නිකන් හිතුවොත් එහම අනේ අපිට සුද්ධෙක් වෙලා උපදින්න තිබ්බනම් අපේ පුංචි හිතට මේ වගේ අදහස් එන්න බැරිද? අපේ හිතේ ස්වභාවය ගත්තොත් බොහොම අහිංසකයි නේද? අපි ඔක්කොම ලස්සනට ආස නැද්ද? ලස්සනට ජීවිතේ නාස නැද්ද? ඒ ආසාවත් එක්ක නේද මේ හැඟින් එන්නේ? එතකොට අපි බලන්න ඕනේ හරි අපි ලස්සනට ඉන්න ආසයි. සැපසේ වාසය කරන්න ආසයි. නමුත් ඒක අපිට අපායට නොවැටි හොඳ විදිහට කරන්න කොහෙද පුළුවන්? කෙලින්ම කල්පනා කරන්න ඕනේ.
ඒ කල්පනාවත් එක තමයි අපිට යහපත සලසා ගන්න පුළුවන්. ඒ නිසා පින්වත්නි මේ සියලු දේවල් අපට බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් තියෙනවා. ඇත්තම මේ මහමෙවුනාව අසපුව මම හැදුවේ මීට අවුරුදු 12කට කලින්. ඒ 12කට කලින් මේ මහමෙවුනාව හැදුවේ බුදුරජාණන් වහන්සේගේ දේශනා කියලා දෙන්න. මම මේ දේශනාව දේශනා කර මුල් කාලේ මං නිකන් ඔය අපේ ආචිලා හම්බ වෙනවනේ මට මොන ගහනවනේ. මං ආචිලාගෙන් අහනවා. දැන් ආචිලා සෑහෙන පින් කරන් දෙන්නේ. අනේ කරගත්ත සෑහෙන පින් කියලා. ඊරස මං ආචිලාගෙන් අහනවා. එතකොට දැන් ආචිලා මරණින් මත්තේ කොහෙද හිතාගෙන ඉන්නේ යන්න? අනේ දන්නේ නැහැ කියලා. ඒ කියන්නේ ජීවිතේ සැලැස්මක් නැහැ. ඒ සැලැස්මක් නැතුව ජීවත් වුණොත් මරණාසන්න මොහොතේ ඒ ආට කැරකෙනවා. මම කියන්නම් එකට හොඳ උදාහරණයක්. අපි වෙරසටහන් වලට ඉන්න එක දරුවෙක්, එයාගේ අම්මා අසනීප වෙලා ඉස්පිතාලේ හිටියා. එයාට අම්මට උපස්ථාන කරන්න ගියා ළඟට. අලපු වැටේ හිටියා එක ආච්චි කෙනෙක්, අලපු ඇඳේ. මේ ආච්චිට සලකන්න කෙනෙක් නැහැ. මේ ගෑනු දරුවා වැඩි හොඳට අර ආච්චිටත් අම්මට වගේම සැලකුවා. ආච්චි අමරිස්සම මේ දරුවාගේ ඇඟ අත ගගා කියනවා, අනේ දුවේ, ඔයා වගේ දරුවෙක් මට හිටියේ නැහනේ. ඔයා වගේ දරුවෙක් මට හිටියේ නැහනේ කියනවා. අනේ මට ඔයා, ඉතින් මේ දරුවා මේ ගෑනු දරුවා මහන්සියනේ මේ ආච්චිට එයා අනුකම්පාවෙන් උපස්ථාන කරන්න. ආච්චි මැරුණා. දැන් ඉතින් අර උපස්ථාන කරපු නිසා දානට ඒ ගෙදරටත් එන්න කියලා කිව්වා. දැන් ඉතින් මේ දරුවත් ගියා. අනේ මේ ළමයා ගෙන්කට ආච්චි වැහුණානේ. ආච්චි කිව්වා, මේ ළමයාට මම ආදරේ, මෙයා දාල යන්නේ නැහැ කිව්වා. ඕම් බලන්ඩ කළ හොඳ පස්සෙන් එන හැටි. හිතපු දෙයක්ද උනේ? හිතපු දෙයක් නෙමෙයි නේද උනේ? ඒ ඒ එතකොට බලන්න මේ වයසක අම්මට ධර්මයේ නොදැන සිටීමම හානියක් වුණ නැද්ද? ආන්ගේ අනතුරු වලින් පිරිස මුදවන්න තමයි මේ මහමෙවුනාව අපේ හිටුවලා මහන්සි ගන්න අපි මේ ධර්මයේ දෙන්න. එතකොට මේකේ අපි මුල් තැන දෙන්නේ ධර්මයටයි. අපි ඊළඟ එක මම යම්කිසි චාරිත්‍ර වාරිත්‍ර පුරුදු කරන්න හදනවා නම් චාරිත්‍රය පුරුදු කරන්න ඉස්සර වෙලා මම ඒක අධ්‍යයනය කරනවා. මොකද මම කැමති නෑ මෝඩෙක් වගේ පුරුදු කරන්න හැම එකක්ම. හොඳටම ඇති කරපු මෝඩකම්. ඉතින් මහමෙවුනාව තුළ අපි සිංහල අවුරුදු චාරිත්‍ර කරන්නේ නෑ. හේතුව දන්නවද? මම මේක අධ්‍යයනය කළා. කාලිංග මාග ලංකාව ආක්‍රමණය කරලා 1000 ක්‍රිස්තු වර්ෂ 1214 තමයි ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. ලංකාව ආක්‍රමණය කරලා විසක් උත්සවය කැන්සල් කළා. කාලිංග මාග තමයි ඔක දැම්මේ. දෙමළ උත්සවේ තොපිත් කරපම් කියලා. ඔකට කියන්නේ සිංහල දෙමළ අවුරුද්ද. දෙමළ ආයේගේ මාසේ පටන් ගන්න හැම මාසෙම 14 වෙනිදා. දකුණු ඉන්දියාවේ ගිය අවුරුද්දේ පාර්ලිමේන්තුවේ සම්මත කළා අප්‍රේල් 14 වෙනුවට අපි තයිපොංගල්යන් ඒගොල්ලෝ ජනවාරි 14 අපි අවුරුද්ද බවට පත් කරගමු, අප්‍රේල් 14 ඕනේ නැහැ කියලා. එතකොට දකුණු ඉන්දියාවේ මහාචාර්යවරු වගේක් ඒකට විරුද්ධව ලිව්වා, අවුරුදු ගානක් අපි පුරුදු කරපු අපි අවුරුද්ද, ඒ නිසා අපි මේක සමරනවා කියලා. ඉතින් මම කල්පනා කළා අපිට මේ ජීවත් වෙන සුළු කාලේ අපිට වැදගත් වෙන්නේ අපේ ගුණවත්කම්. දෙමාපියන්ට සලකන ඒවා, ධර්මයේ හැසිරෙන ඒවා, උදව් උපකාර කරන ඒවා, මේවා කරන්න අපිට හොඳට තියෙනවා. ඒ නිසා අපි අසපුවෙන් අපි ඒවා කරන්නේ නැහැ. අපි වේලාසන්නේ අපි දනොන් දෙන්න ඉපැ ඒවා. අපි කරන්නේ බුදුරජාන් වහන්සේගේ ධර්මයේ පෙන්නනවා මෙන්න මේකයි පින් කරගන්න, ධර්මයේ හැසිරෙන්න මේ ස්වාමීන් වහන්සේලා පුළුවන් තරම් ධර්මයේ හැසිරෙයි. එතකොට ධර්මයට ආස කරන එක්කිනාට අවස්ථාව තියෙනවා.
මොකද හේතුව මේ අපිට මෙලව පරලෝ දෙකේ ශ්‍රේෂ්ඨ වන්නේ කුමක්ද ධර්මයයි ධර්මයේ ශ්‍රේෂ්ඨ ඒක තියෙන්නේ කොහේද රතන සූත්‍රය රතන සූත්‍රය තියෙනවා යංකින්චි විත්තං ඉදවා හුරංවා මෙලව පරලව යම් ධර්මයක් යම් වස්තුවක් ඇද්ද සග්ගේසු වාය රතනම් පනිත ස්වර්ගේ යම් වස්තුවක් ඇද්ද නනෝ තමං අති තථාගතේන නතේන ධම්මේන සමත්තිකින්චි ඒ ධර්මී හා සමාන දෙයක් නැත එතකොට බලන්න මේ බුදුරජාණන් ඒක තියෙන නනෝ සමං අති තථාගතයන් වහන්සේ සමාන කෙනෙක් නැත ධර්මීය සමානතාවයක් නැත. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ඔබ හිතන හැටියට උන්වහන්සේ අපට කිව්වේ ධර්මයටම සත්කාර සම්මාන කරන්න කියලා නෙමෙයිද? ධර්මයටම සත්කාර සම්මාන කරනවා ඒ ධර්මයට ආපු ශ්‍රාවකයා. ඊට පස්සේ යා ඉදිකින් දියුණු වෙලා යනවා. ඒ නිසා ධර්මයටම සත්කාර සම්මාන කරන ආයතනයක් තමයි මං හදන්න මහන්සි ගත්තේ. ඉතින් හරිදී ඇති කරන්න අමාරුයි. මමම මහාන කරපු අයකින් ගුටි කාපු එක්කෙනෙක්. ඉතින් ඒ නිසා දැන් අර ජාතක කතා ඇහුවනේ නේ? කතා එන හැටි නේ? සංසාරේ රවුම යනකට ආයය පරණ ඒවා එනවා. ඉතින් එතකොට එහෙම ලෝකයක තමයි මේ ධර්මය කියලා දෙන්නේ. ඉතින් අපි අවංකව මහන්සි ගන්නෙ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඉස්මතු කරලා දෙන්නයි. දැන් මෙල්බර්න් වල මේ අසපුව ආරම්භ කළෙත් ඒ අදහසින්මයි වෙන අදහසකින් නෙමෙයි. එතකොට අපිට පේනවා මේ දැන් මාසිකුත් අවුරුද්දකුත් මාස 8ක් වගේ කාලය තුළ ලොකු පිරිසක් ධර්මයට ආසා කරන පිරිසක් ධර්මයේ හැසිරෙන්න පටන් අරන් තියෙනවා. දාන ආදී පින්කම් කරන්න පටන් අරන් තියෙනවා. ශීලාදී ගුණ ධර්ම දිනු කර ගන්න පටන් ගන්න තියෙනවා. එතකොට ටික ටික ඒගොල්ලන්ගේ ජීවිතයේ දුර්ලභ දෙයක් ලැබෙනවා. ඉතින් යම් කිසි කෙනෙකුට එක්කෙනෙක් හරි ධර්ම අවබෝධ කරගත්තොත් කොච්චර වාසනාවක්ද? මැරෙන අය සුගතිය ගියොත් කොච්චර වාසනාවක්ද? පෙරේතෙකුට දෙන්න ඕනේ නැන්නේ එතකොට. කොච්චර වාසනාවක්ද? ඉතින් ඒ නිසා ඔබට මේ ගෞතම බුද්ධ ශාසනය තුළ මේ ජීවිතය තුළ පින් රැස් කරගන්න වාසනාව ලැබේවා. ඔබට කුසල් වඩන්න වාසනාව ලැබේවා. මේ ගෞතම බුද්ධ ශාසනයේ චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරගන්න ඔබට වාසනාව ලැබේවා. අපි පින් දෙමු. විශේෂයෙන්ම පින් දෙමු මහමෙවුනාව භාවනා අසපියේ ධර්ම ප්‍රචාර කටයුතු මම වාර දුන්නේ අපේ මේ ශිෂ්‍ය විමල ස්වාමීන් වහන්සේට. උන්වහන්සේ බොහෝම කැපවීමෙන් මේ කටයුතු කරනවා. ඒ නිසා විමල ස්වාමීන් වහන්සේ ප්‍රධාන ස්වාමින් වහන්සේලාට කිසි බාධාවක් කරදරයක් කිරියරයක් නැතුව සුවසේ ධර්මයේ ප්‍රචාරය කරන්නත් ධර්මයේ හැසිරෙන්නත් මේ පින් හේතු වාසනා වේවා. ඒ වගේම ගෞතම බුදුරජාණන් වහන්සේට ධර්ම දේශනා කරන්න ආරාධනා කළ සහම්පති බ්‍රහ්මරාජයාට මේ පින ලැබේවා. ඒ වගේම ඝටිකාර බ්‍රහ්මරාජයා සක්දිවිඳුන් ඒ වගේම ධතරාෂ්ට විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවණ යන සතරවරන් දෙවිවරු සේම්පති දෙවිවරු සියලු දෙවිවරු මේ පින සතුරු සිටින් අනුමෝදන් වෙත්වා. දරුවන් රකිණා මවක් ලෙසින් අප සියලු දෙනාම ආරක්ෂා කරත්වා. දෙවියෝ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරත්වා. දෙවියන්ට පින් දෙන්න කියන්න මේ විදිහට සහම්පති බ්‍රහ්මරාජා
इमं पुञ्ञानुमोदतु घटीकारो ब्रह्मराजा इमं पुञ्ञानुमोदतु सक्को देवानमिन्दो इमं पुञ्ञानुमोदतु विश्वकम्मो देवपुत्तो इमं पुञ्ञानुमोदतु पुञ्ञंतं अनुमोदित्वा चिरं रक्खन्तु बुद्ध शासनं पुरिमं दिशं धतरट्ठो दक्षिणेन विरुल्हको पश्चिमेन विरूपक्खो कुबेरो उत्तरं दिशं चत्तारो ते महाराजा इमं पुञ्ञानुमोदन्तु पुञ्ञंतं अनुमोदित्वा चिरं रक्खन्तु बुद्ध शासनं इन्दो सोमो वरुणो च भारद्वाजो प्रजापति चंदनो कामसेठो च किन्नु घंडु निघंडु च पनादो उपमान्यो च देवसूतो च मातली चित्तसेनो च गंधब्बो नलो राजा जनी सभो साता गिरो हेमवतो पुन्नको करतियो गुलो सीवको मुचलिंदो च वेसामितो युगंधरो गोपालो सुपगेदो च हिरिनेति च मंदियो पंचाल चंडो आलवको पज्जुन्नो सुमनो सुमुको दधिमुखो मणिमानी चारो दीघो अथो शेरिषको सहा एते सेनापति देवा इमं पुञ्ञानुमोदन्तु पुञ्ञंतं अनुमोदित्वा चिरं रक्खन्तु बुद्ध शासनं चिरं रक्खन्तु मम परं आकाशट्ठा च भूमट्ठा देवानागा महिद्दिका पुञ्ञंतं अनुमोदित्वा चिरं रक्खन्तु मम परं साधु मैं पिंका मोदिसा इता ये वाके मिता मत महान सिंह कैपेबी में सामग्री इंकाटित करने मेलबर्न महामिमना वासपी उपस्थान कमिटी सिविलुपिंग तुंटे मैं पिना आई थी वेवा එවගේම මෙල්බර්න් මහමෙවුනා භාවනා අසපු වෙනුවෙන් කාලයෙන් ශ්‍රමයෙන් ධනයෙන් උපකාර කළ සියලු දෙනාටත් මේ පින අයිති වේවා. එවගේම මාව වැඩම කිරීම සඳහා පහසුකම් සැලසූ සියලු දෙනාටත් මේ පින අයිති වේවා. ඒ සියලු දෙනාටම සුවසේ ධර්මයේ හැසිරෙන්න මේ පින් හේතු වාසනා වේවා.
එවගේම අප සීලු දෙනාටම මේ පින අයිති වේලා අප සීලු දෙනාගේම මෙලෝ ජීවිතයේ වාසනාවන්ත වේවා උතුම් බුද්ධානුභාවයෙන් උතුම් ධම්මානුභාවයෙන් උතුම් සංඝානුභාවයෙන් දෙවියන්ගේ දේවානුභාවයෙන් මේ පුණ්‍යානුභාවයෙන් අපගේ මෙලෝ ජීවිත වාසනාවන්ත වේවා සතුටවත් වේවා පරලෝ සුගති සම්පත් සැලසේවා මේ ගෞතම බුද්ධ ශාසනයේ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරනට දුර්ලභව ලැබූ මේ මනුස්ස ජීවිතයේ උපරිම ඵල නිලා ගන්න අප සියලු දෙනාටම වාසනාව ලැබේවා සාදු මේක කියන්න රස් කරන පින ඒ පසුපස්සේ සැපසලසන්නට කැමතිස්සේ මේරැස් කරනා පින එනවාමයි යන යන ගමනේදී පසුපස්සේ සීල සමාහිත නුවණ වැඩිගෙන නිවනට යන මග වැටහේවා දහම කියා දෙන කලන මිතුරු සැම නිරතුරු ඇසුරට පත්වේවා සෝක කෙලෙස් නැති සීත නිවන් ඇති සදහම් මග මට මතුවේවා රාග විරාගිත ඥාන ප්‍රභාවිත අමා නිවන් සුව වැටහේවා රාග විරාගිත ඥාන ප්‍රභාවිත අමා නිවන් සුව වැටහේවා රාග විරාගිත ඥාන ප්‍රභාවිත අමා නිවන් සුව වැටහේවා සාදු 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 ස්වාමීන් වහන්සේලාට වන්දනා කර ගැනීමට මෙහෙම කියන්න ඕකාස වන්දාමි බන්තේ මයාකතම් පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං සාමිනා කතම් පුඤ්ඤං මයං දාතබ්බං සාදු සාදු අනුමෝදාමි ඕකාස ද්වාරත්තේන කතං සබ්බං අච්ඡයං කමතමේ භන්තේ ඕකාස කමාමි භන්තේ ဒုတိယံපි ඕකාස කමාමි භන්තේ තတိယံපි ඕකාස කමාමි භන්තේ අභිවාදන සීලිස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවත අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ජතු සූපත්ත්වානි දුක්ඛත්වානි නිරෝධී වේ
පින්වත්නි අපි මේ 2600 බුද්ධ ජයන්තියේදී අපි අලුතෙන් පටන් ගත්තා අපි මුණ ගැහෙනකොට වෙන් වෙනකොට නම බුද්ධා කියීමට ඒ නිසා සියලු දෙනාටම තෙරුවන් සරණයි නමෝ බුද්ධාය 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 නමෝ ශ්‍රද්ධාවන්ත පින්වතුනි මෙතෙක් වේලා අප කෙරෙහි අනුකම්පාවෙන් ඒ උතුම් ශ්‍රී සද්ධර්මය දේශනා කළ අතිපූජනීය කිරිපත්ගොඩ ඥානানন্দ ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයේ සලසේවා දෙවියන්ගේ දිව්‍යක වර්ණයේ සලසේවා මේ ගෞතම බුදුසසුනේදීම ඉතාමත්ම සුවසේ ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන් අවබෝධ කිරීමට අප රැස් කළ සියලුම පින් එකසේ උන් වහන්සේට අනුමෝදන් කරමු අනුමෝදන් වේවා අනුමෝදන් වේවා අනුමෝදන් වේවා සාදු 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 නමෝ බුද්ධාය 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 නමෝ